අයිබෝවන් වනක්කම් සුපුරුදු පරිදි සෑම සඳුදා දිනකම රාත්‍රී 10ට ඔබ වෙත ගෙනෙනු ලබන 20:24 ජනපති සටන හෝප් දේශපාලන සංවාදාත්මක කතාබහ සමගයි ඔබ එක්වී සිටින්නේ. අද අප සමග හෝප් වැඩසටහනට එකතු වී සිටින්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම්, ඒ වගේම හිටපු නියෝජ්‍ය කතානායක තිලංග සුමතිපාල මැතිතුමා. එතුමා පසුගිය කාලය පුරා ආණ්ඩුකරණයේදී විවිධ වගකීම් තනතුරු ඇමති දූර දරපු කෙනෙක්. ඒ වගේම මේ මොහොතේදී වැඩිපුරම අවධානයට ලක් වෙලා තියෙන පක්ෂයක් තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මූලිකත්වයෙන් ගොඩනැගුණු එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම්වරයා විදිහට කටයුතු කරන්නේ තිලංග සුමතිපාල මැතිතුමා. අයිබෝවන්. අයිබෝවන්. අද අපි විශේෂයෙන්ම මේ ජනාධිපතිවරණ උණුසුම අපේ සමාජයේ සෑම තැනක්ම කලඹමින් තිබෙනවා. දේශපාලනයේ විවිධ උඩු යටිකුරුවීම් සිදුවෙනවා. පැය 24න් 24 තත්ත්වය වෙනස් වෙමින් තිබෙන්නේ. මෙවැනි තත්ත්වයක් තුළ දේශපාලන පිටියේ සිදුවෙන්නේ කුමක්ද කියන එක පිළිබඳත්, විශේෂයෙන්ම මේ රටේ ප්‍රධාන දේශපාලන පක්ෂ දෙක එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, මේ පක්ෂ දෙකින් මේ රටේ විශාල සමාජ ආර්ථික පෙරළිය ඇති කරපු, විප්ලව ඇති කරපු, ඒ වගේම අපේ සමාජයේට විශාල දායකත්වයක්, සමාජයේ ඉදිරි ගමනට විශාල දායකත්වයක් දීපු පක්ෂයක් තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ඒ පක්ෂයේ මූලිකත්වයෙන් ගොඩනැගුණු සන්ධානයක් තමයි එක්සත් ජනතා නිදහස් සන්ධානය කියලා කියන්නේ. මම කැමති මුලින්ම ඔබතුමාගෙන් අහන්න, අපි රටක් විදියට බංකොලොත්භාවය ප්‍රකාශයට පත් කරලා දැන් වසර 2කට ආසන්න කාලයක් ගත වෙමින් තිබෙනවා. මෙවැනි වාතාවරණයක් තුමුල තමයි 20:24 ජනාධිපතිවරණයට දින නියම වෙලා තියෙන ව්‍යවස්ථානුකූලව මේ වර්ෂයේදී ජනාධිපතිවරණය පැවැත්විය යුතුව තිබෙනවා. මම අහන්න කැමති ඔබතුමාගෙන් අත්දැකීම් තිබෙන පළපුරුදු, ඒ වගේම දේශපාලනය හොඳට තෙම්පරාදු වෙච්ච කෙනෙක්නේ, මේ 20:24 රටේ අනාගතය සම්බන්ධ තීරණාත්මක වෙන්නේ ඇයි කියලා. එතමෙම නිශාන්ත මහත්මයා ස්තුතිවන්ත වෙනවා මට ආරාධනා කිරීම ගැන. ඒ වගේම හෝප් වැඩසටහන කාලෝචිතයි. එතන විවිධ පැතිකඩ වලින් රටේ ජනතාව විතා උනන්දුවකින් ඉන්නවා අපේ රට මොන මාවතටද, මොන ගමන, මොන පැත්තද යන්නේ කියලා දිසානතිය. ඒ නිසාම මෙවැනි සංවාදවල වැදගත්කමට ස්තුතිවන්ත වෙනවා. උතුමා හැව්වා අපි මේ වසරේ වැදගත්කම පැහැදිලිවම ව්‍යවස්ථානුකූලව මේ රටේ විධායකය අධිකරණයේ ව්‍යස්තදායක දිහා බැලුවොත් විධායකයේ බලතල නෛතික වශයෙන් අහෝසි වෙනවා ඔක්තෝබර් මාසේ 15 වෙනිදා. ඒ නිසා අලුත් විධායක තනතුර පත්වීමේ වගකීම සහ නීතිනෛතික තත්ත්වය තමයි උදා වෙලා තියෙන්නේ. ඉතින් විධායකය පත් නොකර මේ රටේ ව්‍යවස්ථාව අනුව කටයුතු කරන්න බෑ. ඒ නැතුව ඒ නිසාම මේ වසර ඉතාම වැදගත්. මොකද දැන්ට අවුරුදු 4 මාර්කට විතර කලින් මෙරටේ ජනතාව විශාල බලාපොරොත්තුවක් එක්ක ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාව ජයග්‍රහණය කළා. ඒ ජයග්‍රහණයෙන් පසු එතුමාගේ අසාර්ථකත්වය නිසා ඔහුට අතරමඟදී ඉවත් වෙන්න සිද්ධ වුණා. විශාල ජනතා පෙරලියක් රැල්ලක් ඇවිල්ලා ඔහුව ප්‍රතික්ෂේප කරා. ඔහු ඉල්ලාසු. එතන ඇති වෙච්ච විකෘතිය තමයි ගෝඨාභය මහත්මයා ඉදිරිපත් කරපු වැඩපිළිවෙල සෞභාග්‍ය දැක්ම වැඩපිළිවෙල කෙරේ විශ්වාසය සේලා ජනාධිපතිවරණය පමණක් නෙමෙයි මහමැතිවරණයේදීත් 3-2 ජනවර්මක් ලැබුණා. ඒ ජනවර්ම ලැබිච්ච ධාරාවට ප්‍රතිවිරුද්ධව ගිය රනිල් වික්‍රමසිංහ මැතිතුමාට ආරාධනා කරලා අගමැති ධූරය දීම සහ එතුමාට විධායක ජනාධිපතිවරණයේදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තම පොහුට්ටුව සහයෝග දීමම විශාල අර්බුදයක්, දේශපාලන අස්ථාවර භාවයක්, නොසන්සුන්තාවයක්, ඒ වගේම මේ රට නොසිතූ තැනකට තල්ලුවා. මම එහෙම කියන්නේ දැන් මේ රටේ ජනතාව මැතිවරණවලදී අපි ඉදිරිපත් කරන වැඩපිළිවෙලක්, හැම පක්ෂයකින් මැනිෆෙස්ට් එකක්, ඒකට විශ්වාසයක් ඇති කරගෙන මැතිවරණ ව්‍යාපාරය තුළ ඇතිවෙච්ච විශ්වාසය මත තමයි ජනතාව ඡන්දය දෙන්නේ. ඉතින් ඒ ඡන්දය දුන්නාට පස්සේ ජනතාව අපේක්ෂා කරනවා
ඒ පොරොන්දු ඉෂ්ට කරයි. දැන් ඒ නිසා ප්‍රජාතන්ත්‍රවාදී තත්ත්වයෙන් බැලුවමත් විදායක ජනාධිපතිතුමා ඉල්ලාස්මෙන් පසු ඔහුගේ ධාරාව ඔහු පිළිගත් ඔහු විශ්වාස කර ඔහු පොරොන්දු වෙච්ච ධාරාවෙන් ප්‍රතිභාව එනැත්තම් ප්‍රතිවිරුද්ධ කෙනෙක් පැමිණීම තමයි දේශපාලන විකෘතිය සහ අස්ථාවරභාවයට මූලික වෙන්නේ. ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අන්තිම කාලේ විශේෂයෙන්ම කොවිඩ් අසංගතයෙන් පසු අපිට මූල්‍යමය ස්ථාවරභාවය රැකගන්න බැරුණා. ඒ වගේම නොසන්සුන් තත්ත්වකර මේ රට තල්ලු වුණා. මොකද ඒ වෙනකොට ප්‍රතිපත්තිමය වශයෙන් ගොවි ජනතාවගේ පොහොර ආයෝජනය නැත්තම් ආනයනය නවත්වලා සම්පූර්ණයම කාබනික පොහොරවලට යන්න වගේ දැඩි තීන්දුව අරගෙන අපේ රටේ කෘෂි ආර්ථිකය සම්පූර්ණයම හිරවෙච්ච වෙලාවක ඒ නිසාම දළදේශී නිෂ්පාදනය කඩා වැටිච්ච තැනක තමයි අපි හිටියේ. ඒකට උඩින් කොවිඩ් වසංගතයත් ඇවිල්ලා ඊට පස්සේ අපේ ලෝකයේ අපින් බඩු ගන්න අපෙන් ඇනෝම් කරන අපි අපනයනය කරන ඒ රටවලුත් විශාල අර්බුදයට ගියා. ඒ අවුරුදු එකමාහරක වගේ කාලේ මේ තත්ත්වයේ උඩ ඉතාම අපැහැදිලි මූල්‍ය පරිපාලනයක් කරපු යුගයක දේශපාලන වශයෙන් වෙච්ච වෙනස ඒ වගේම ඒකේ තුල ඉඳලා අපිට ණය දැන් නිශාන්ත මහත්මයා කීවා අපි බංකොලොත් රටක්. ඇත්තටම ඒ ප්‍රකාශයම හරිම කනගාටුදායක. මොකද යම්කිසි ආයතනයක අපිට මුදලක් ගෙවන්න බැර නම් කවුරුත් ණයක් දෙන්නේ නැහැ. අපි විසින්ම අපි කිව්වම අපිට මුදල් ගෙවන්න බැරි තත්ත්වයක් තියෙන කියලා රටේ තියෙන විශ්වාසය ගෞරවය ඒ වගේම රටක මේ ඒ තියෙන දරාගැනීමේ ශක්තිය නැහැ කියලා තමයි අපි ප්‍රකාශ කළේ. ඒ නිසාම බංකොලොත් භාවයට පත් වුණා කිව්ව ගමන්ම ඒ ප්‍රකාශනය ඉතාම සූක්ෂම වෙන්න පුළුවන්. ඒක නිකම් මේ අපි කියන්න පුළුවන් මේ මහා බැංකුව අධිපතිතුමා එක තමන් කැමැත්තෙන් කිව්වා නැත්නම් එයා ප්‍රකාශ කරා. නමුත් හැරලා බැලුවොත් අපිට මුදල් ගෙවන්න බෑ, ණය ගෙවන්න බෑ, පොලිය ගෙවන්න බෑ, ගෙවන්න ඕනේ. ගෙව්වොත් අපි ආර්ථික වශයෙන් කඩන් වැටෙනවා. කඩා වැටීමේදී නැවතත් දේශපාලන අස්ථාවර භාවයකට යන්නේ. ඒකෙන් මිදෙන්න නම් ණය ගෙවන්නේ නැවත්තනවා, පොලිය ගෙවන්නේ නැවත්තනවා. අපි රට ඇතුලේ මූල්‍යමය වශයෙන් යම්කිසි ස්ථාවරයක් ඇති කරගන්න. ඉතින් මේ දැන් තියෙන තත්ත්වය දිහා බැලුවම අපිට ආර්ථිකමය වශයෙන් ආර්ථික ප්‍රතිපත්තිය සහ ආර්ථික පාලනය බැලුවත් කලාපීය වශයෙන් ඒ වගේම ජාත්‍යන්තර වශයෙන් අපි මේ තියෙන තත්ත්වය හරියටම විශ්ලේෂණය කරගෙන පාලනය කළා කළමනාකරණය කරගත්තේ නැත්නම් 2022ට වඩා ඉතාම දරුණු තත්ත්වයකට නැවතත් අපි තව මාස 8කින් 10කින් වැටෙනවාමයි. ඒක නොවෙන්න තමයි අපේ ප්‍රාර්ථනාවත් බලාපොරොත්තු. ඒක මේ සන්තෝෂෙන් කියන දෙයක් නෙවෙයි. නමුත් මේ වගේ තත්ත්වයක් අපි ගෝඨාභය රාජපක්ෂ මහත්මයාටත් කිව්වා. එයා ඒක එච්චර ගණන් ගත්තේ නැහැ. දැන් අද අපි තියෙන තත්ත්වයේ උඩ බැලුවොත් මේ ජනාධිපතිවරණය. මේ ජනාධිපතිවරණය ගැන ඔබතුමා සඳහන් කරා. මේ ජනාධිපතිවරණයට අපි ප්‍රවේශ වෙන්නේ අර 3-2 බලය ගත්ත විධායක ජනාධිපති හැටියට ගෝඨාභය පත් කරපු මැතිවරණයෙන් පස්සේ පළවෙනි මැතිවරණය. පළාත් පාලන මැතිවරණයක් හෝ ජනාධිපතිවරණයක් හෝ මහාචන්දයක් අන්තිම මහාචන්දයෙන් පස්සේ තිබුණේ නැහැ. ඒ අවුරුදු 4කට වගේ පස්සේ මේ රටේ මිනිස්සු මේක අත්අදා බලන කණ්ඩායමක් අත්අදා බලන ඒ වගේම පළවෙනියටම ප්‍රකාශයට පත් කරන මැතිවරණය. එතකොට මේ මැතිවරණයකදී සාමාන්‍ය ගිය අවුරුදු 65ක් 70ක් අපි හැරිලා බැලුවොත් ඉතාම අමාරුයි ජනතාවට බලයින රජය කෙරේ විශ්වාසයක් ඇති කරන් එය වෙනුවෙන් ඡන්දයක් ප්‍රකාශ කරන. ඒක නිසා වර්තමාන රජය සමස්තයක් හෙට ගත්තොත් ආණ්ඩු නියෝජනය කරන අය 20%කට වඩා අඩු ප්‍රතිශතයක් තමයි ආණ්ඩුවේ පාර්ශ්වයට මේ රටේ ආකර්ෂණයක් තියෙන. එතකොට ආණ්ඩුව නියෝජනය කරමින් යම්කිසි කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් එතකොට ඔහු පටන් ගන්නෙම 15-20%කට වගේ ප්‍රමාණයක් අමතමින් තමයි ආරම්භ කරන්නේ. එතකොට අපි බලන්න කවුද මේ ආණ්ඩු පක්ෂය කියන්නේ. කවුරු මොනවා කියවත් ආණ්ඩු පක්ෂය කියන්නේ පොහොට්ටුව මූලික වශයෙන්.
මොකද පොහොට්ටුවේ අය තමයි මේ වෙලා රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඡන්දය දීලා එතුමාව ජනාධිපති කළා. ඒකට එතුමා ආවේ එක්සත් ජාතික පක්ෂය. ඒකට එක්සත් ජාතික පක්ෂයත් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණක් තමයි මූලික වශයෙන් ආණ්ඩුව කියන්නේ. ඒතොර ඒකට අමතරව මේ රජයත් එක්ක රැඳී සිටිච්ච යම්කිසි පිරිස් ඉන්නවා. දැන් අපි දැක්කා තොණ්ඩමන් මහත්තයා, අතාඋල්ල මහත්තයා. එතකොට ඒ වගේම මහජන ඒ කියන්නේ දිනේෂ් ගුණවර්ධන මහජන එක්සත් ජනාධි වශයෙන් සහෝදර පක්ෂ ගන්නාවක් පොහොට්ටුවත් එක්ක හිටපු සන්ධානය අය මේ වෙනකොට මේ අවුරුදු දෙකේ මේ විකෘති රජයට සහයෝගය දීලා තියෙනවා. ඒතොර ඒ අය සියලු දෙනා එක රාශි කරලා රජයක් හිට අපි සැලකුවත් ඒ අය නැති ප්‍රමාණය 75%කට වඩා වැඩි. මෙන්න මෙතන තමයි අපි කල්පනා කරන්න ඕනේ ඒ 75%ක් වගේ විපක්ෂය සහ ආණ්ඩු විරෝධී බලවේග මොන වගේ කටයුත්තක් කොහොම ගොමු වෙයිද, මොන වගේ ප්‍රාර්ථනාවක් තුල ඉදිරි ජනාධිපතිවරණයේදී ක්‍රියාත්මක වෙයිද කියලා. හොඳයි, මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. දැන් ඔබතුමා මේ ගෝඨාභය පරිපාලනයේ අසමත්භාවය, එහෙම නැත්නම් ඒ බිඳ වැටීම, මහජන නැගිටීමකින් ජන අරගලයකින් එතුමට ධූරය හැර යන්න සිද්ධ වුණා. දැන් සම්පූර්ණ මේ අසමත්භාවය පිළිබඳ වගකීම එතුමාගේ ගිනුමට බැර කරනවා බලා සියලු දෙනා. නමුත් එතුමා බලයට ගැනීම සඳහා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, එතකොට අනිකුත් අද ඔය පොහොට්ටුව පක්ෂයෙන් ඉවත් වෙලා ඉන්න විමල් ගම්මන්පිල්ල, ගෙවිඳු කුමාරතුංග, අතුල්ලී රතනහිමි, ඒ වගේම වාසුදේව නානායක්කාර, මහජන පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය, සමාජ පක්ෂ, ඔකී නොකී ඔය ගොඩක් වියත්මග විවිධ නම් වලින් ඔකට එකතු වෙලා හිටපො. දැන් අවසානයේ මං හිතන්නේ ගෝඨාභය රාජපක්ෂගේ ගිනුමට තමයි මේ ඔක්කොම අසමත්භාවය පිළිබඳ වගකීම පවරන්නේ. දැන් ඔබලාටත් මේකේ යම් කිසි කොටසක් බැර වෙනවා නේද? මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් මේ 69 ලක්ෂයේ කොටස්කරුවෝ. ඒ වගේම මේ පාර්ලිමේන්තුවේ 3/2 කොටස්කරුවෝ. දැන් මේ පැත්තකට වෙලා මෙහෙම අතපිහ දාගෙන මේක විග්‍රහ කරලා විචාරය කරලා විතරක් බෑ. ඔබතුමාලත් මේ අර්බුදය මේ රට මෙතෙන්ට ඇදවැටීමට, ආර්ථිකමය බංකොලොත්භාවයට පත්වීමට, ඇතිවෙච්ච සමාජ පිපිරීමට, සමාජ විවසනයට වගකී යුතුයි. මොකක්ද ඒ ගැන කියන්න තියෙන්නේ? පැහැදිලිවම ඉතා හොඳ විග්‍රහයක් නැත්නම් විශ්ලේෂණයක් තමයි ඒ කියන්නේ. අපි වග කියන්න ඕන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පැහැදිලිවම ගෝඨාභය රාජපක්ෂ මහත්මයාව විශ්වාස කරලා වැඩපිළිවෙලකට අපි අත්සන් කරමු. කොන්දේසි නැත්නම් අපි ගිවිසුම් ප්‍රකාරව 36ක් කරුණු 36ක් අපි එකඟ වෙලා අපි ගිවිසුමක්කට එළඹුණා පොදු ජන පෙරමුණත් එක්ක, ජනාධිපති අපේක්ෂකයත් එක්ක, ඒ වගේම සහෝදර පක්ෂත් එක්ක සන්ධාන ගතියුම් කියන ගිවිසුම් තුනක ප්‍රකාරව තමයි අපි කටයුතු කරේ. නමුත් අවාසනාවකට මෙන් ඔහු බලයට පැමිණි ලා මාස 6ක් විතර කාලයක් යනකොට මහචන්දයක් එනවා. ඒ මහචන්දය ඊට පස්සේ කොවිඩ් වසංගත පොඩක් කල් යනවා. ඒකෙන් පස්සේ ඔහු 20 වෙනි සංශෝධනය ගේනවා. ඒ 20 වෙනි සංශෝධනය ගෙනලා අර අග්‍රාමාත්‍යවරයාට 19 සංශෝධනයේදී දෙන ලද බලතල ස්වාධීන කොමිෂන් සභා යනාදී වශයෙන් අතිශය වැදගත් ප්‍රජාතන්ත්‍රවාදී තීන්දුව සියල්ල හකුලන්න එතුමා ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි ගෝඨාභය මහත්මයා බාධා කරන ඔබතුමන්. දැන් ඔබතුමාලා ඒකට මැන්ඩේට් එකක් ඉල්ලුවානේ? නෑ. ඒ කියන්නේ 19 වෙනි සංශෝධනය ඉවත් කරන්න හෝ එහෙම නැත්නම් ඒක සංශෝධනය කරන්න මැන්ඩේට් එකක් ඉල්ලුවා නේද ගෝඨාභය ජනාධිපති වුණාම මේක වෙනස් කරනවා කියලා? අපි පැහැදිලිවම කියා සිටියා පාර්ලිමේන්තු වග කියන අගමැතිතුමාගෙන් සමන්විත ඒ ක්‍රමවේදය ඉතාසාද. නමුත් ඒකේ ඇති කරපු ස්වාධීන කොමිෂන් වල කොමිෂම පත් කරාට පස්සේ කතානායකතුමා ඇතුළු විධායක මණ්ඩලය, එහෙම නැත්නම් ව්‍යවස්ථාදායක සභාව කටයුතු කරන්න ඕනේ කොහොමද, ක්‍රමව සහ උපක්‍රම විදි කොහොමද ඒ අනුකමුට පත් කරලා දුවන්නේ කියලා. අවාසනාවකට අපේ ඒ ස්වාධීන කොමිෂන් 9ට වැදගත්ම කරුණු සඳහා ක්‍රියාත්මක වීමේ ඊළඟ ක්‍රියාපටිපාටිය පාර්ලිමේන්තුවෙන් සිද්ධ වුණේ නැහැ. ඒකේ ප්‍රතිඵලයක් හැටියට පත්වීම් කරනකොට ඉවත් කිරීමේදී අර විධායකයට තිබිච්ච අසීමිත බල තල, එහෙම නැත්නම් විධායකය විසින් අනුමත කරන්නේ නැතුව දැන් පොලිස්පතිතුමා වෙන්න පුළුවන්, නීතිපතිතුමා වෙන්න පුළුවන්, නැත්නම් මිනිස්කාරවරුන් වෙන්න පුළුවන්, එතන විශාල හිඩසක් තිබ්බා. අපි
පැහැදිලිවම කියන්නේ මේ හිඩස හදන්න ඕනේ. මොකද අපි පොඩ්ඩක් ඉස්සරහට යනවා ගියානේ 19 ඉතාල හොඳට අපි ඉස්සරහට ආවා ප්‍රජාතන්ත්‍රවාදී. ඒතොර ඒක සංශෝධනයට ලක්ව ඉදිරියට ගියා නම් මීට වඩා හොඳ තත්ත්වයක් අපිට උදා කරගන්න තිබුණා. අර අසීමිත බලයක් ඇති විධායක ජනාධිපතිතුමා එතුමාගෙම යැපෙන පාර්ලිමේන්තුවක්. ඒ පාර්ලිමේන්තුවේ බලතල සහ සම්පූර්ණ කටයුතු ක්‍රියාත්මක වෙන්නේ ජනපතිතුමාගේ හයිය නැතුව ඒ විධායකයට අනුව. ඒක වෙනස් වුණා 19. ඒ වගේම කවුරු මොනවා කිව්වත් ස්වාධීන කොමිෂන් සමග පත්වීම් සමග ඒ නිලධාරීන් හැඩ ගැසුණා. සාමාන්‍යයෙන් 19 සංශෝධනය වගේ දෙයක් එනවනම් අඩුම ගාන අවුරුදු 5ක් 7ක් යනවා. දැන් අපි උදාහරණ ගත්තොත් කෝට් ඔෆ් ඇපීල් එකේ විනිශ්චයකාරතුමෙක් එතුමා සුප්‍රීම සභාවට යනවා. මේ පැත්තෙන් පොලිස් කොමිසමක් එනවා. එතකොට සීනියර් DIG කෙනෙක් IG වෙනවා. මේ ක්‍රියාපටිපාටය ඇතුළත ඔඩිටර් ජෙනරල්, ඇටර්නි ජෙනරල් මේ සියලු දෙනාගෙන් ජනතාව අපේක්ෂා කරන ස්වාධීන ක්‍රියාන්විතය බිම ඉදන්ම හැඩගැහිලා ඒවට හරියට ක්‍රමයකින් ප්‍රොමෝෂන් එක නැත්නම් රිලිගේෂන් එක එහෙම නැත්නම් ඒ අයව ඒ තන්ත්‍ර වලට ඇවිල්ලා වගවීම කියන එක අපේ ක්‍රියාත්මක වෙන්න ඕනෑම රටක අවුරුදු 10ක් විතර යනවා. නමුත් අපි 19 ගෙනල්ලා අමුවමෙන් අවුරුදු එකමාරක් වගේ පොඩි කාලයක් යනකොට ඒකට කටයුතු කරා. ඒක ඉවත් කිරීම ඉතාම අනුවණ ක්‍රියාවක්. ඒකේ තව වරදක් වුණා බලය නැවතත් විධායක අතර ගත්තා. ඒ ගත්ත විතරක් නෙමෙයි ඊට පස්සේ ඒක අතර ගත්තේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා වගේ පරිපාලකේ. ඒක තමයි ඊළඟ වෙච්ච අකරතැබ්බිය. ඒ කියන්නේ උදාහරණයක් දැන් අපි කියනවා රනිල් වික්‍රමසිංහ මහත්තයා වෙන්න පුළුවන්, මහින්ද රාජපක්ෂ මහත්මයා වෙන්න පුළුවන්, චන්ද්‍රිකා මැතිනිය වෙන. ඒ අය ඒ පක්ෂවල යම් කිසි නිලතල දරලා තනතුරු දැල්ලා යම් කිසි විදිහේ දේශපාලන විශාල පළපුරුද්දක් තිබිච්ච අය. ඒ අය දැන් මහින්ද මහත්තයා හරි රනිල් මහත්තයා හරි චන්ද්‍රිකා මැතිනියට තිබුණා. එහෙම නැත්නම් දැන් වර්තමාන දිනේෂ් ගුණවද මහත්මයා ගත්තත් පාර්ලිමේන්තුවේ තිබිච්ච අත්දැකීමත් එක්ක යම් කිසි බයක් සැකක් තියෙන තීන්දුවක් ගන්න ගියා. මොකද මේක මෙහෙම නෙමෙයි මෙහෙමත් වෙන්න පුළුවන් කියලා. දැන් එහෙම නැති කෙනෙක් මේ වගේ අසීමිත බලයක් ආරූඪ කරගත්ත ගමන්ම ඒක දරා ගන්න බෑ. මොකද දැන් කැබිනට් මණ්ඩලයේ පළවෙනි වතාවට ජීවිතේටම කැබිනට් ඇමති කෙනෙක් නොවිච්ච කෙනෙක් විධායකයේ නායකයා වෙනවා. ඒක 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 වලක්ව ගන්න තිබ්බා අඩුම ගානේ මහින්ද රාජපක්ෂ මහත්තයාතුළු පිරිස විධායකයේ බලය අඩුවෙන් තිබුණා. නමුත් ඒ බලය දීලා ඊට පස්සේ මොකද කරේ? ඊට පස්සේ කරේ මුදල් අමාත්‍යංශය වගේ දෙයක් බැසිල් රාජපක්ෂ මැතිතුමාට බාර දෙනවා. දැන් බැසිල් රාජපක්ෂ මහත්මයාගේ මුදල් අමාත්‍යංශය බාර දීමම ඒ වගේම එතුමා වගේ කෙනෙක්ට එක සහෝදරයෙක් මුදල් ලැබමති, අනිත් එක්කෙනා විධායකයේ ජනාධිපති, අනිත් එක්කෙනා අගමැති. මේ ත්‍රිකෝණය ලෝකයේ කිසි වෙලාවක කිසිම රටක සාර්ථක වෙන්නේ නැහැ. දැන් කරන්නත් බෑ. දැන් අඩුව ගන්නේ ඒ වගේ විශාල වෙනස්කම් කිරීමේදී තනතුරට සුදුස්සෙක් දැනුම අවබෝධය වගේම සම්කිසි විදිහේ පරතභාවයත් එක්ක එකතු වෙච්ච උගත්කමක් ඒ ශ්‍රේෂ්ඨයේ තිබුණා නම් අපි මෙච්චර අර්බුදයකට මේ රට වැටෙන්නේ නැහැ. ඉතින් විද වැදගත් ප්‍රශ්නයක් ඇහුවා. අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරේ පොදු ජන පෙරමුණට අපි උදව් කරා සහයෝග දෙයක් සම්දානයක් හැටියට. අපිව බොහොම පහත් ලෙස පක්ෂ සියල්ල සලකලා අසීමිත බලයත් එක්ක ඒ ගත්ත බලයත් එක්ක අපිට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා දැඩි ස්ථාවරකින් රාජපක්ෂ වරු පාලනය කරා. ඒක ප්‍රතිපලයක් හැටියට ජනතාව පාර්ට බැස්සා එලවන්න තීන්දුව කරා. දැන් මේ වගේ කරුණක් දිහා බැලුවම ඇත්තරම මම හුඟක් කනගාටු වෙනවා. ඒ කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කෙරෙහි තිබිය විශ්වාසය, එතුමා දීපු විශ්වාසය, පොරොන්දුව ජනතාවට එහෙම කරන්න තිබුණේ නැහැ. අපි කියමු ගෝඨාභය මහත්මයා අසාර්ථක. ගෝඨාභය මහත්මයා අසාර්ථක නම් පැස්සුමක් කැඳවලා මම තව සතියකින් ඉල්ලා සිටිනවා. මට මේ යන්න කියලා ජනතාවට ප්‍රකාශයක් කරලා මහනුවරට ගිහිල්ලා දල්දා පත්ති රූපට හර ගිහිල්ලා මේකයි මගේ ඉවත් වීමේ සැලැස්ම. ඕගොල්ලෝ පාර්ලිමේන්තුවේ බහුතර කැමැත්ත කෙනෙක් තෝරගන්න රට සංසුන් කරලා ඉල්ලාසෙට තිබ්බා. බලන්න එතනින් ඉල්ලාසෙච්ච විදිය අවුරුද්දක් නැතුව නැවක නැගලා යනවා මාලදිවයින්ට. එතනින් යනවා සිංගප්පූරුවට. එතනින් සති ගාණක් ඇදින්න එපා කොම යනවා තායිලන්තයට.
මේ පලා යෑමක් නේ නිශාන්ත මහත්තය. එතකොට අපිට අපේ රටේ අභිමානයේ ගෞරවය විශ්වාසය අපි එහෙම අපි ත්‍රස්තවාදීද? අපි මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී දිනපු මිනිස්සේ හොරෙන් හැංගිලා පිටිපස්ස දොරෙන් යන්න තරම් මේ මේ රටේ මිනිස්සු මිලිච්ඡද? එහෙම වෙන්න තිබුණා. ඒක නිසා ඒකෙන් පෙවුණා විදායකට නෙමෙයි එතුමාගේ පාලන ශක්තිය සහ දැනුම අවබෝධය කෙසේ වෙතත් නායකත්වයේ පිළිබඳ දැඩි ප්‍රශ්නයක් එතන තිබුණා. ඉතින් මම හිතන්නේ අපිට උනේ ඒ වෙනකොට රනිල් වික්‍රමසිංහ මහත්මයා සහ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා අතර විශාල ගැටුමක් තිබිච්ච ආණ්ඩුවේ. ඒ කියන්නේ කලින් ආණ්ඩුවේ යහපාලන ආණ්ඩුවේ. ඊට පස්සේ ගත්ත විශාල තීන්දුව තියෙන මත රජයේ විශාල පිළිකුලකට අසාර්ථක තත්ත්වයක් වැටලා තියෙනවා. ඒකත් එක්ක ජනතාව විකල්පයක් සොයනවා. ඒ විකල්පයේදී ජනතාව හිතනවා නැවුම් අලුත් කෙනෙක් හොඳ මේ ඔක්කොම හදලා නැහැ කියලා. ඒකට ගෝඨාභය මහත්මයා මතු වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම සහරාන්ගේ බෝම ප්‍රහාරයෙන් පස්සේ ජනතාව හිතනවා මේ ඉස්ලාම් අන්තවාදීන්ගේ ප්‍රහාරයක් නිසා මේකට දැඩි පාලනයක් අවශ්‍යයි ඊට වඩා දෙයක් ඉස්සරහට වෙයි කියලා. මේ සියලු කරුණා කාරණා නිසා 2019 වෙනකොට මේ රට එක තැනකට තල්ලු වුණා. ඒක නිසා බහුතර බලයක් තිබී විපක්ෂයේ හිටිය පොදුජන පෙරමුණට. ඒ නිසා ඒ අයගේ තීන්දුව සහ ප්‍රකාශනයේ ඒ අයට තිබමයි තිබුණේ වගකීම ජනාධිපති අපේක්ෂකයා අපි සහයෝගය දෙන්නේ අහවල් කෙනාට කියන මූලික හයිය. ඒක පාවිච්චි කරලා මහින්ද රාජපක්ෂ මහත්මයා සහ පිරිස ගත්ත තීන්දුව තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ගෙනේන්නේ. එතකොට අනිත් සහෝදර පක්ෂ සියල්ල ප්‍රධාන පක්ෂයට තිබිච්ච ඒ වරම තුල එකඟතාවයකට ආවා. සමහර අය මම කියන්න ඕන කැමති වුණේ නැහැ. දැඩි විවේචනයක් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට තිබ්බා. ඒකවා මෙයා කෙනෙහි විශ්වාසයක් තියන අමාරුයි හොඳ මිනිස්සෙක් සොරෙක් කියලා අපි හිතන්නේ. නමුත් රාජ්‍යතාන්ත්‍රිකව රට පාර දෙන්න අපිට පුළුවන් කමක් නැහැ. දැඩි විවේචනයක් අපේ පක්ෂවල තිබුණා. නමුත් ඒ සියලු දේවල් උඩ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ එයාගේ තිබිච්ච දැනුම අත්දැකීම මත මිනිස්සු හිතුවා හරි මහින්ද නිකන් මෝඩලයක් කරන්නේ නැහෙනි. මහින්දට යම්කිසි පාලනයක් තියෙනවනේ මේ පක්ෂේ. ඒ නිසා අපි මේකට එකඟ වෙමු කියන තත්ත්වයට එකඟතාවයකට පක්ෂවලට යන්න සිද්ධ වුණා. හොඳයි අපි පළවෙනි විරාමයට යන්න කලින් මම කෙටි ප්‍රශ්නයක් අහන්න කැමේ. අවසන් ඇත්ත වශයෙන්ම මේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ආණ්ඩුව බිඳ වැටෙන්න එක පැත්තකින් කියන්නේ ඒකත් එක්ක එකතු වෙලා හිටපු පක්ෂ බොහොමයක් ඉවත් වෙලා යන්න හේතුපාදක වුණේ මේ පක්ෂයේ නිර්මාතෘවරයා වෙච්ච බැසිල් රාජපක්ෂ මහතාගේ අත්නොමතිකත්වයේද ඔහුගේ තිබුණු ඒකාධිකාරී ස්වරූපයේද එහෙම නැත්නම් ඔහු ටිකක් ඇඩ්හොක් විදියට වැඩ කරපු නිසාද විමල්ලා ගම්මන්පිල්ලලා ඇතුළු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේද අනිත් ඔය ඔක්කොම කණ්ඩායම් ඒ කියන්නේ මේක අභ්‍යන්තරයෙන්ම නේද ඉස්සෙල්ලා බිඳ වැටීම ආරම්භ වුණේ මට ඒකට කෙටියෙන් පිළිතුරක් දෙන්න මම හිතන්නේ මහින්ද රාජපක්ෂ මහත්මයාගේ දේශපාලන වශයෙන් ශක්තිය සහ දුර්වලතාවය හොඳටම දන්නේ බැසිල් මහත්මයා. එතකොට බැසිල් මහත්මයාට මොකද සමස්ත ආදරය දයාව සෙනෙහස කැමැත්ත තිබිය පක්ෂය ඇතුලේ මහින්ද මහත්මයා. එතන මහින්ද නැති ගමනක් ගෝඨාභයට බැසිල්ට නැහැ. හැබැයි ඒ අය දැනගත්ත කොතනද මහින්දම සනසන්න පුළුවන් කියලා. ඒකට වචනයක් නැත්තම් උදව්වක් නැත්තම් කල්පනා කරලා ඒ වෙනුවෙන් පෙනී සිටිමින් සමස්ත අනිත් බලය දෙදෙනා අතර ගත්තා. ඒක ගත්තර ගමන් නැහැ මිනිහෙක් බලය ගත්තර ගමන් නැහැ බලය ක්‍රියාත්මක කළා රට වෙනුවෙන් පෙනී සිටලා හරි දේ කරනවා. මේ ශාන්ත මහත්තයා මේ යම්කිසි බලයක් ගත්තනම් ඔයා ඒ වෙනුවෙන් ජනතා බල වැඩේ කරන්න. ඉතින් නමුත් බලය අරගෙන වැඩේ වැරදිට කරනවා නම් අසාර්ථක නම් ජනතාව ඒකට එකඟ නැත්තම් එතන ඉතින් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේක බැසිල් රාජපක්ෂ මහත්මයා පමණක් නෙමෙයි බැසිල් රාජපක්ෂ මහත්මයාත් එක්ක සමීපව වැඩ කරපු පිරිසක් ඉන්නවා. ඒ පිරිස දේශපාලන වශයෙන් විතරමයි කල්පනා කරන්නේ. ඒ පිරිස තමයි දැනු කනගාටෙන් උනත් කියන්න ඕනේ මේ වර්තමාන රනිල් වික්‍රමසිංහ මහත්තයා හොඳයි එතුමා සුදුසුදු වෙන විකල්පයක් නැහැ කියලා දැන් හැමතැනම රනිල් වික්‍රමසිංහ මහත්තයාව මේ වෙලාවේ හොඳයි කියලා කියන්නේ පොහොට්ටුවේ අර එදා බැසිල් වාදීන්ව හිටපු කණ්ඩායම තමයි. හොඳයි අපි කෙටි විරාමයක් සඳහා පාලක මැදිරිය සමග සම්බන්ධ වී නැවතත් හෝප් සංවාදාත්මක කතාබහ සමග එකතු වෙමු.
විස්සයි විසි අතර ජනපති සටන හෝප් දේශපාලන සංවාධාත්මක කතාබහ සමඟය ඔබ එක්වී සිටින්නේ. අද අපස් සමඟ මේ සංවාධාත්මක කතාබහට සම්බන්ධ වී සිටින්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් තිලංග සුමතිපාල මැත්තුමා. දැන් අපි දෙවනි වටයට ඇවිල්ලා තියෙන්නේ. මං ඔබතුමාගෙන් ඊළඟට අහන්න කැමති ඇත්ත වශයෙන්ම මේ පොහොට්ටුව පක්ෂය නිර්මාණය වුණ ආකාරය දෙස බැලුම අපිට පේනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මරාගෙන තමයි අර අපි කියනෝනේ මව් මරා උපන් කුමරා කෙහෙල් මල කියලා. ඒ වගේ නෙළුම් මල පක්ෂය බිහි වුණෙත් මේ තමන්ගේ මව් පක්ෂය මරාගෙන. ඒ පක්ෂයේ තිබිච්ච ඡන්ද පදනම මේ සියල්ල අරගෙන තමයි බැසිල් රාජපක්ෂ මැතිතුමා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ පොහොට්ටුව පක්ෂය නෙළුම් මල බිහි කරේ. දැන් අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යන්තම් හරි ජාමි බේරගත්තා නම් මන්ත්‍රී ධූර 14ක් එක්ක ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ජාමි බේරගෙන හිටියා. නමුත් අද වෙනකොට මොකද්ද මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සිද්ධ වෙලා තියෙන්නේ? එදා 1951 සැප්තැම්බර් 2 SWRD බණ්ඩාරනායක මැතිතුමා ආසියාවේ ශ්‍රීදී සීනුව කියපු ඒ බණ්ඩාරනායක මැතිතුමාගේ හඬින් ඔදවත්ව තෙදවත්ව බිහි වුණු මේ පක්ෂය අද අපිට පේන ඉබි අතුරු වැටිලා උසාවි නියෝග වලින් පක්ෂයේ සීසී කඩ වෙලා රැතිවලට බෙදිලා ගිහිල්ලා මොකක්ද ඇත්ත වශයෙන්ම මේ පක්ෂයට සිදුවෙලා තියෙන්නේ? පක්ෂ නායකත්වයේ අර්බුදයක්ද? එහෙම නැත්නම් ඔබලාගේ මේ පක්ෂයට තවදුරටත් අනාගතයක් නැද්ද? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ගමනක අවසානයේද? ඉතා වැදගත් ප්‍රශ්න දෙකක්. එකක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මතු වුණේ කෙසේද? දෙවෙනි එක වර්තමාන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මානසික මාත්මය කීවා වගේම බිහි වෙන්නේ එජාප නොවන, අලියා UMP නොවන, මේ පැත්තෙන් සම සමාජ කොමියුනිස්ට් නොවන මධ්‍ය මාවතේ මධ්‍යස්ථව හිතන මැදුම් පිළිවෙතත් එක්ක යන ආර්ථික වශයෙන් උත් සමාජ වශයෙන් උත් අලුත් ධාරාවක් හදපු පක්ෂයක්. හැබැයි එහෙම ආපු පක්ෂය 2015 ඉදිරිපත් කරපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති අපේක්ෂකර විරුද්ධව ගිය මෛත්‍රීපාල සිරිසේන මහත්මයාගේ ජයග්‍රහණයෙන් පසු ජයග්‍රහණය කරන්න මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට ආධාර උපකාර කරේ ජාපේ අලියා. ඒතොර ඒ අයවගෙනල් ආයෙත් මෙතනට බාර දීම තමයි පළවෙනිම කරපු දේශපාලන පාවා දීම. ඒ කියන්නේ 2015 මේ වැරද්ද සිද්ධ වුණේ? අනිවාර්යයෙන්ම. දේශාස්පාලයේ මහින්ද මහත්තයා පරදිනවා. පක්ෂේ පරදුන්නේ නැහනේ. ජනාධිපති අපේක්ෂකයා පරදිනවා. ඒතකොට ඒ වෙලාවෙත් අපිට මන්ත්‍රීවරුන් 119ක් ඉන්නෝනේ. අපිට දේශපාලනය කරන්න තිබුණා. නමුත් පක්ෂය දන් දුන්නා මෛත්‍රීපාල සිසේ මහත්මයාට 2015 අටවෙනිදා ජයග්‍රහණ 2015 ජනවාරි මාසේ 13 වෙනිදා පක්ෂ සභාපතිකම දෙනවා මහින්ද මහත්තයා අඩගාලා මෛත්‍රීපාල. කාටද දෙන්නේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම්ට. ඔව් නෑ මහලේකම්ට දුන්නේ මේ පක්ෂය බාර දෙන්නේ. මේ මහලේකම්ට නෙවෙයි දුන්නේ. එක්සත් ජාතික පක්ෂයෙන් සහ රාජපක්ෂ විරෝධීව දේශපාලන ධාරාවෙන් ජනාධිපති වෙච්ච මෛත්‍රීපාල සිසිල මැතිතුමාට. එතකොට ඔන්න එතනදී පළවෙනි කවුද එතකොට මෛත්‍රීපාල සිසිල කියලා කියන්නේ ඔබතුමාලගේ පක්ෂේ? නෑ මෛත්‍රීපාල 15 වෙනකොට මට කියන්නේ. එතුමාව අස් කරලා වැඩ තහනම් කරපු පක්ෂෙන් ගිහිලා වෙන පක්ෂකින් ඡන්දිල්ලපු නිසා එතුමාව වාර්ණය කරපු වෙලාවක තමයි එතුමා ආයෙ ගෙනල්ලා අපේ පක්ෂය තහනම ඉවත් කරලා සමාජිකත්වයේ නැවත දීලා තමයි ඔහුව පක්ෂ සභාපති කරන්නේ. එතකොට ඊට පස්සේ ඇති වෙනවා තත්වයක්. එතුමා කියනවා දැන් මෙතන ඒ කියන්නේ ඔබලා උත්සාහ කරේ ඒ වෙලාවේ 2015 ලැබිච්ච ඒ ජනවාරි 8 වෙනිදා ලැබිච්ච ඒ ජනවරම පිප්පකොට් ගහගන්නද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපතිත්වයේ නැවත මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට? නෑ නෑ එහෙම නෙමෙයි සිද්ධ වෙන්නේ. ඒ ඇවිල්ලා රාජපක්ෂවරුන් මෛත්‍රීපාල මහත්තයත් එක්ක පොඩි ඩීල් එකක් ගත්තා. මොකටද ඩීල් කරන්නේ? ඒක ඉතින් අපි පැත්තකින් තියමුකෝ. දැන් මෙතන නැහැ නේ ඒකට උත්තර දෙන්න. ඊට පස්සේ මහමැතිවරණය එනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අගමැති අපේක්ෂක හැටියට මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක දේශපාලනය කරා 2015 අගෝස්තු 5. ඒ මැතිවරණයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු 95කුත් එජාපේ 106 දෙනෙක්ගෙත් දෙගොල්ලන්ටම බහුතරයක් නැති ආණ්ඩුවක් හැදුවා. එන්න ඒ වෙලාවේ අවුරුදු දෙකක් සඳහා
ගිවිසුම් ප්‍රකාරව ජාතික ආණ්ඩුවක් හදන්න එකඟතාවයකට යන. ඒකට හේතුව 19 වෙනි සංශෝධනය. එතකොට පළාත් පාලන මැතිවරණ ක්‍රමය, කාන්තා අයිතිය ගේන සිට 25ක්, ඒ වගේම ස්වාධීන කොමිසම් සභාව සඳහා අවශ්‍ය මූලික කෙටුම්පත් ඉදකරන්න. මේ සියල්ල සඳහා 3/2 බලයකුත් අරගෙන වැඩපිළිවෙලක් සඳහා එජාපයත් එක්ක ශ්‍රී ලංකා අදහස් පක්ෂයේ මෛත්‍රී පාලසේසේ මැතිතුමාගේ වෙලාවේ සභාපති නිසා දේශපාලනය ආරම්භ කරා. ඒක ඇත්තටම මේ වෙලාවේ සිද්ධ වෙච්ච දේ මට අදටත් මම එකකට එකඟයි. මොකද ප්‍රධාන කරුණු 19 වෙනි සංශෝධනය ඇතුළු ප්‍රධාන කරුණු ජනාධිපති බලතල අඩු කරන්න, ඒතුළු අවුරුදු 6 පහ කරන්න, ඒ වගේම විධායකයේ ශක්තිය යම් කිසි දේ පාලනය කරන්න හොඳ කරුණු කිහිපයකට මුළු පාර්ලිමේන්තුවම 3/2ක් අත්. හැබැයි ඊට පස්සේ දේශපාලනයෙන් කටයුතු කරගෙන යනකොට බිමේ ලොකු දැඩි ඉල්ලීමක් තිබුණා. රනිල් අගමැති ආණ්ඩුව ඉන්න එපා. එජාප විරෝධීව යන්න මේ යන්නේ රටේ දේවල් දේශීය දේවල් ඔක්කොම විකුණන, එතකොට ස්වදේශිකත්වයේ නැති, අපේ ආර්ථික ප්‍රතිපත්තියට විරුද්ධ මූලික සිද්ධාන්තයන් වන ශ්‍රී ලංකා දාස් පක්ෂයට පටහැනි දෙයක් කරන්න කියලා. ඒ අතරතුර සිද්ධ වෙනවා ඔබතුමාට මතක ඇති මහා බැංකුවේ ප්‍රශ්න. බැඳුම් කරයත් මහා බැංකුවේ ඇතිවෙච්ච ඒ හොරකම පිළිබඳව දැඩි තත්ත්වයක් ඇති වෙලා ඒවකට හිටිය ජනාධිපති හැටියට මෛත්‍රී පාලසේසේ මැතිතුමත් කොමිටුවක් පත් කරනවා. ඊළඟට ඔහු දැඩි ලෙස විවේචනය කරන මුදල් අමාත්‍ය රවි කරුණානායක මහත්තයාව ඔහු ඉවත් කරන්න මතත්වෙට මේ ප්‍රශ්න උඩ රජය විසින් ශක්තිමත් විපක්ෂයක් හදනවා. ඉගෙන රජය විසින්ම අගමැති ජනපතිගේ විරෝධතාවය සහ විරසකය වගේම ඒ ගමන් මාර්ගයෙන් බිම මිනිස්සුන්ට ආණ්ඩු විරෝධී බලවේගයක ඉල්ලුවක් එනවා. ඒ අවස්ථාවේ මහින්ද රාජපක්ෂ මහතා සහ මන්ත්‍රීන් 45 විපක්ෂයේ ඉඳගෙන ඉන්නේ. එතකොට ජනතාව කල්පනා කරනවා මේ යුද්ධය ඉවර කරපු මිනිස්සයා මෙයා ඇතුළු පිරිස අපි ආයි බලයට ගේන්න ඕනේ. රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක ගමනක් නැහැ. එතුමා අපේ ප්‍රතිපත්ති අපේ පක්ෂ විනාශ කරනවා. අන්න ඒ තත්ත්වය උඩ බිම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වගේ දෙයකට හිඩසක් ඇති වෙනවා. අපි එජාප UMP එහෙම තමයි රනිල් මහත්තයාගේ ආණ්ඩුවට ජාතික ආණ්ඩුවක් ඇති කිරීමේ ප්‍රතිඵලයක් හැටියට තමයි ඔහුට්ටුව එදා ශක්තිමත් නිර්මාණය වෙන්නේ. ඕකර බැසිල් මහත්තයාගේ වාසයෙන් ගන්නේ තුමා කිව්වා මම කරේ වින්නබු වැඩේ විතරයි. කොහොමද දරුවා අම්මෙන්න තිබුණේ. ඉතින් ඒ නිසා ඔය ලොකුවට කිව්වට නිර්මාතු ආරමව කිව්වට ඒ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ පක්ෂනේ. මහින්ද රාජපක්ෂ නැති පොහොට්ටුව කියන්නේ නිකන් පොල් මුඩක් වගේ දෙයක් නිකන් කිසිම නැහැ නේ. ඒකතුලේ මුකුත් නැහැ නේ. මහින්ද රාජපක්ෂ මහත්තයා නැති මොකද්ද පොහොට්ටුව? එමුත් අනිත් බලවේග අධ්‍යක්ෂීම් තියන අය සියලු දෙනා එකතු වෙලා ඒක ශක්තිය ලබා දුන්නා. දැන් ඒ තත්ත්වයේ දෙවෙනි ඉනිම තමයි නිශාන්ත මහත්තයා දැන් ඇවිල්ලා තියෙන්නේ. දැන් එහෙම එදා එපා කියපු රාජපක්ෂ වරු ඒ අයගේ ශක්තිය පාවිච්චි කරමින් දැන් රනිල් වික්‍රමසිංහ මහත්තයා හොඳයි කියනවා. ඒතර ජනතාව කල්පනා කරනවා මේක මාර වැඩක්. මෙහෙම දැඩි ලෙස පිළිකුල් කරලා නැත්තම් විවේචනක ඉවත් කරපු රනිල්ව දැන් මහින්ද මහත්තයාට හොඳ වෙලා. එතකොට බිමේ තත්ත්වය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දැඩි ලෙස කියා සිටිනවා කිසිසේත්ම ඍජුව හෝ වක්‍රව කරුණා කරලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අලියාගේ නායකයා ඉන්න එජාපයත් එක්ක වැඩ කරන්න එපා. එජාපයත් එක්ක වැඩ කරනට වඩා හොඳයි ශ්‍රී ලංකා එක අහෝසි කරලා යාවර කරලා ගිහිලා එජාපයෙන් සමාජිකත්වය ගන්න. ඒ වංචාව ඒ බොරුව ජනතාවට කරන්න එපා කියලා තමයි බිමේ ඉල්ලුම. ඉතින් අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අවංකව ප්‍රතිපත්තිතක ඉන්නවා නම් අපිට සුදුසු නෑ මේ වංචාව කරන්න. හැබැයි අපි දැඩි ලෙස ඔබතුමා කිව්වා වගේ දැඩි ලෙස අපි මේ අවංක විශ්වාසයෙන් අපේ ප්‍රතිපත්තියත් එක්ක අපි මේ මන්ත්‍රීන් 13 දෙනාත් එක්ක අපි හරියට හිටියානම් අද මේ රටේ සංකේතවත්ම ඒ වගේම විශ්වාසනීයම පක්ෂයක් බවට අපිට පරිවර්තනය කරගන්න තිබුණා. අපි එනේන ආණ්ඩුව වලට ගිහිල්ලා ආණ්ඩුවේ තනතුරු අරගෙන ඒත් එක්ක නිදි වැදලා එහෙම දෙයක් එක්ක දේශපාලනය කරලා ඊට පස්සේ මිනිසුන්ගේ විශ්වාසය පළුදු කරගත්ත පක්ෂයක් බවට පත් වුණා.
මේ රජයේ ඒ කියන්නේ මේක පැහැදිලිවම මට කියන්න දෙන්න. එකක් තමයි රණලික් මසිග මහත්තයාගේ පෞද්ගලික ප්‍රශ්නේ නෙමෙයි මේ. මහින්ද මහත්තයාගේ නෝ දේශපාලන වශයෙන් ප්‍රතිපත්ති වශයෙන් අපේ ධාරාවක් තිබෙනවා. ඒ ධාරාවත් එක්ක කටයුතු කළ හැකි ඒ ධාරාවත වැඩ කරපු ඉතිහාසයක් තියෙනවා. ඒ අයගේ යම් යම් ප්‍රතිපත්ති වෙනස් වෙන තමයි ඒ වෙන පක්ෂ බවට පත් වෙලා තියෙනවා. සම සමාජ පක්ෂය, මහජන පක්ෂය, කොමියුනිස්ට් පක්ෂය, ඒ වගේම විමල ඉරන් සහෝදරයාගේ පක්ෂය, ගම්මාපිල මහත්තයා. ඒ අය වෙනම අනන්‍යතාවයෙන් තිබිච්ච පක්ෂ. හැබැයි ඒ අයට සමීපතම අඩුම දෙයට එකඟ වෙන්න පුළුවන් පක්ෂය තමයි ශ්‍රීලනීපය. ඒකත් එක්ක තමයි අපි මේ සම්දානගත වෙලා වාමාංශික දේශපාලන කඳවුර රැක්කේ. හැබැයි ඒකට පටහැනිව යනවා නම් බිම අපෙන් ගැලවිලා යනවා. දැන් ඒක නිසා තමයි අපි දැඩි ලෙස ගියා සිටින්නේ. මේ පක්ෂය රකින්න නම් රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව. රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව කිතිය කෙනෙක් එක්ක බිම විශ්වාසයක් ඇති කරගන්නේ නැහැ. ඇති කරෙන්නේ නැහැ. එතකොට අපි එහෙමනම් කල්පනා කරන්න ඕනේ දේශපාලන වශයෙන් අපේ පක්ෂයේ ධාරාව රකින්න නම් විශ්වාසය දිනා ගන්න නම් එතන ඉඳගෙන මීට යහට වර්ධනය කරන්න කටයුතු කරන්නේ කොහොමද? ඉතින් මම හිතනවා ඔබතුමා ඉතා වැදගත් ප්‍රශ්නයක් ඇහුවේ. ඒ වගේම ශ්‍රී ලංකා නිසස් පක්ෂය ගැන මම පැහැදිලිව වර්තමාන තත්ත්වය ගැන යම්කිසි විග්‍රහයක් කරන්න ඊළඟ අවස්ථාවේදී. මොකද මම ගොඩක් වෙලාව ගත ඉන්නේ. හොඳයි. දැන් කොහොම නමුත් දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නායකත්වය මෛත්‍රීපාල සිරිසේන මහත්මයා සතුවීම, ඒ කියන්නේ 2019 න් පස්සේ, ඒක විවස්ථානුකූලද පක්ෂ විවස්ථාවට අනුව? මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ නායකත්වය පිළිබඳව උසාවියට ගිහිල්ලා වාරණයක් දීලා තියෙනවා. ඒ ඇවිල්ලා අතුරු තහනම් එක නෙමෙයි, වාරණයක් දීලා තියෙනවා. අතුරු ඒතර දැන් නඩුව අහලා ඉවරනකම් එතුමාට දුර දැරීම අද දිසා අධිකරණයෙන් තහනම් කළේ. ඒක නිසා අපි ඒකට ගරු කරන්න වෙනවා. ඒ නිසා එතුමාට ඒ වාරණය දැන් අපි සිරිමාවෝ බණ්ඩාරනායක මහත්මයා මැතිණියගේ ප්‍රජා ඓතිහාසික කිරීම පිටිපස්ස විශාල දේශපාලනයක්නේ. නමුත් මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ තනතුර ඔහුව ඉවත් කිරීම සහ වැඩ තහනම් කිරීම, ඒ වගේම නඩු කිහිපයක්නේ චන්ද්‍රිකා මැතිණියගේ නඩුවකින් එතුමාගේ වැඩ තහනම් කළා. ඊළඟට අර මොන්ටිගෝ මැතිතුමාගේ නඩුවෙනුත් ඉන්ජන්ක්ෂන් එකක්. ඉන්ටරිම් නෙවෙයි, ඉන්ජන්ක්ෂන් එකක් කියන්නේ නඩුව අවුරුදු 3ද 4ද එතකන් කටයුතු කරන්න. ඒතකොට ඒ වගේ නඩුවක් අපීල්ලක් කරත් අඩුම ගානේ මාස 6ක් යනවා අපීල් එක. මොකද දිසාධිකරණයකට ගිහිල්ලා එහෙම ලේසියෙන් ඉන්ජන්ක්ෂන් එකක් දෙන්නේ නැහැ නේ. ඉන්ටරිම් යන්නම් දෙයි. ඒ නිසා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට තව දුරටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නායකත්වය දීලා එය පාලනය කරලා විශ්වාසයක් දීලා උස්සන්න පුළුවන්ද, උඩට ගන්න පුළුවන්ද කියන එක ගැන විශාල සැකයක් අපේ පාක්ෂිකයත තියෙනවා. එතුමාට තැවතත් පක්ෂයට ඇවිල්ලා කරන්න පුළුවන් දෙයක්, පක්ෂය නගා සිටවන්න පුළුවන් දෙයක් තියෙනවා කියලා මම විශ්වාස කරන්නේ. හොඳයි. මම ඊළඟට ඔබෙන් අහන්න කැමති දැන් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අර්බුදය ගැන අපිට මං හිතන්නේ පැය ගණනාවක් කතා කරන්න පුළුවන්. මේ පක්ෂයේ මේ අර්බුදය පිළිබඳ කාරණේ මං හිතන්නේ මේ පක්ෂයේ ඉතිහාසය තුලත් කොතෙකුත් මේ වගේ අර්බුද මතුවෙලා තියෙනවා. නමුත් ඊට වඩා ටිකක් ආත්වාසිම වෙනස් තත්ත්වයක් දැන් නිර්මාණය වෙලා තිබෙන්නේ. කෙසේ නමුත් මම අහන්න කැමති මේ මොහොතේ අනුප්‍රාප්තික ජනාධිපතිවරයා විදිහට රනිල් වික්‍රමසිංහ මැතිතුමා දැන් මාස 16කට 17කට ආසන කාලයක් ගත වෙලා තියෙනවා. මේ කාලය තුල කිසියම් ප්‍රමාණයකට රට සාමාන්‍යකරණය කරන්න, රටේ ආර්ථිකය ස්ථායීකරණය කරන්න තිබුණු මේ සමාජය තුළ තිබුණු මේ ඉච්ඡා බංගත්වය දැන් මේ කිසියම් ප්‍රමාණයකට මං කියන්නේ 100% කියලා. දැන් ඔබ විශ්වාස කරන්නේ නැද්ද යම් ප්‍රමාණයකට ආර්ථිකය කළමනාකරණය කරලා තියෙනවා, ඒ වගේම ආර්ථිකයේ යම් යහපත් දිශාවකට ගමන් කරමින් තිබෙනවා කියලා කියන්නේ සෙන්ට්‍රල් බැංක් එක කියන දේවල් අපි පැත්තකින් තියමු. එහෙම නැත්නම් මුදල් අමාත්‍යාංශය කියන එක, IMF එක, World Bank එක, ඒ වගේම Asian Development Bank එක, දැන් මේ ඔක්කොම කියනවා ලංකාවේ ආර්ථිකය හරි ට්‍රැක් එකට වැටලා මේක අසීරුවෙන් නමුත් ඉස්සරහට යමින් තියෙනවා කියලා. දැන් ඒකත් එක්ක කිසියම් විදිහකට මේ වත්මන් ජනාධිපතිවරයාට ක්‍රෙඩිට් එකක් දෙන්න ඔබේ දිව නැමෙන්නේ නැද්ද? හොඳ අදහස. මම එහෙම කියලා නෑ එතුමාට හොඳම නෑ කියලා. එතුමාගේ යම් යම් කරුණු පිළිබඳ මට පැහැදිලිමත් තියෙනවා. දැන් මේ බලන්න මේ අපේ මේ ඩ්‍රග්ස් පිළිබඳ, එහෙම නැත්නම් මේ මත් ද්‍රව්‍ය පිළිබඳව
ඒ වැඩසටහන පිළිබඳව මම හුවක් යනවා. ඒකට ටිරන් අලස් සහ පිරිස ක්‍රියාත්මක වෙනවා කියලා පේනවා. ඉතින් ඒ වැඩසටහන දේශපාලන වශයෙන් ජනාධිපතිවරයා විධායකයේ සහයෝගයෙන්ද කරන්න බෑ. මම හිතන්නේ ඒක හොඳයි. ආර්ථික පැත්තෙන් මම කල්පනා කරන්නේ දැන් අපි තියෙන බිලියන 4.2ක් විතර සංචිතය. ඒ අවුරුදු දෙකකට පස්සේ හැබැයි බංකොලොත්භාවයට පත් වෙන අවස්ථානවලදී මම හිතන්නේ මිලියන 20ක් වගේ ඩොලර් මිලියන 20ක් වගේ තමයි අපේ සංචිතයේ තිබුණා කියලා වාර්තා කරේ. ඒ වෙලාවේ ආර්ථික කටයුතු මන්ත්‍රී අලි සබ්‍රි තුමා පාර්ලිමේන්තුවේදී වාර්තා කරේ. නෑ මම කියන්නේ බිලියන 4.2ක් අපේ සංචිතයේ තියෙනවා. දැන් අපි 2022 වෙනකම් අවුරුද්දට අවම වශයෙන් බිලියන 3.5කුත් 4.5කුත් වගේ ප්‍රමාණයක් අපි ණයසා පොලි ගෙවපු රටක්. එතකොට අවුරුදු දෙකකට පස්සේ අපි ඒ තත්ත්වෙ බැලු අඩුම ගන්න බිලියන 7ක් අපි ණය ගෙවන්න ඕන රට. බිලියන 7ක් ණය ගෙවපු අවස්ථාවක සංචිතයේ 4 නම් තියෙන්නේ ඒක ඉතින් ගණන් බලන්න වෙනවා ආර්ථික වශයෙන් අපි ඒක සුබවාදිත කියලා. පළවෙනි ප්‍රශ්න. දෙවෙනි එක. එතුමා හොඳට යම් යම් කරුණු ගැන කටයුතු කරන් ආවට ගිය මාස 3 ගත්තම එතුමත් අර සම්ප්‍රදානුකූල දේශපාලඥය බවට පත් වෙමින් පවතිනවා සහ පත් වෙලා රුපියල් 10,000ක බඩු බෙදන්න ඒ වගේම මේ දිනේට ඉස්සෙල්ලා මොන හරි දෙයක් ප්‍රකාශයට පත් කළා අපේ අර්ථසාධක අරමුදලේ තියෙන ප්‍රතිශතයේ චුට්ටක් 3-4% වැඩි කරන්න ඒ වගේ දේවල් වලින් පේනවා මයින් රනිල් වික්‍රමසිංහ මහත්මයා දේශපාලනයෙන් තොර දැඩි තීන්දුවක් අරගෙන මේක සමතනයකට පත් කළා ඉවත් වෙයි කියන විශ්වාසය පළුදු කරගෙන තියෙනවා. දැන් උදාහරණයකට විශාල මහත්තයා අපේ තිබුණා QR කෝඩ්. ඒ QR කෝඩ් එක දැඩි පීඩනයක් නිසා තෙල් සංස්ථාවලින් ඒ වගේ තෙල් ගේන අයගෙනුත් ඉක්මනට ඉවත් කරා මොකද කන්සම්ප්ෂන් පරිභෝජනේ අඩු වෙච්ච නිසා. තෙල් පුච්චනකොට අපි මිලියන ගාණක් මාසෙට යනවා. අපි හන්දෑවේ 6 ඉඳන් රෑ 9ට තමයි වැඩිම තෙල් අපිට පිච්චෙන්නේ අපේ විදුලි ඊය නිසා. අපි පෑ භාගයක් අපේ කරන්ට් එක කැපුවා නම් තව අවුරුදු දෙකක්. හැමෝටම කියනවා අපි 7ට අපේ කරන්ට් එක කපන 7 මාර්ගන. එහෙම තත්ත්වයක් කිව්වනම් අපිට සාමාන්‍ය මිලියන 25ක් 30ක් අවුරුද්ද මාසෙකට ඉතුරු කරගන්න ඩොලර් මිලියන 25ක් 30ක් ඉතුරු කරගන්න තිබුණා. ඒක මිලියන 300ක් වගේ වෙන්නත් තිබුණා අවුරුද්දකට. අවුරුදු දෙකකට මිලියන 600ක් වගේ ඉතුරු කරනවා. හැබැයි එතකොට අපි ඒක වෙනමම අලෙවි කරන්න ඕනේ අදහස. හැබැයි යම්කිසි ප්‍රපීඩනයක් නිසා ඒ QR කෝඩ් එක ඉවත් කිරීමත් සමග මිනිස්සු නැවතත් මේ රටේ දැඩි තීන්දුව දැඩි නීති තිබුණ නැත්නම් මිනිසුන්ට දුන්නොත් අවස්ථාවේ නාස්තික ඒක නිසා මං හිතන්නේ පරිභෝජනීය පාලනය කිරීම සඳහා ආණ්ඩුව දේශපාලනීකරණය විය යුතු නැහැ. අවංක වෙන්න ඕනේ. දැන් එහෙම ඒක ප්‍රශ්නයක්. අනිත් පැත්තෙන් ගත්තොත් දැන් 15% වෙච්ච බැට් එක 18% යනවා. තව 700ක් විතර දේවල් බැට් එකට එකතු කරලා. නමුත් වැට් එකට එකතු කරන්නේ නැතුව ඒ අලුතෙන් එකතු කරපු ඒවා 15% ගෙනල්ලා අපිට 15ෙන් පහසුවේ මේ රට ගෙනියන්න තිබුණා. නමුත් 18%ට ගෙනිච්ච තිබිච්ච එකත් 18% යනවා අලුතෙන් ගෙන 800ක කණ්ඩායම දේවලුත් යනවා. දැන් එතනදී ආණ්ඩුව හිර වෙච්ච නිසා ආණ්ඩුවට මේ සමෘද්ධියත් නවත්තලා එහෙම නැත්නම් අනිත් සල්ලි දෙන ඒවා ඔක්කොම නවත්තලා සල්ලි නැතිඳ ආණ්ඩුව දුවන්න දැඩි ලෙස වැට් එක 18% ගෙනිච්ච හදිස්සියේ කලබලේ. ඒක ආර්ථික විශ්ලේෂණයකින් එක ඉතා පව් වැරදි කලබලකාරී 15% ගේන්න තිබ්බ අර 800 ඉස්සෙල්ලා. ගෙනල්ලා අපේ රාජ්‍ය ආදායම් තනකට ගේන්න තිබ්බ. ඊළඟට කල්පනා කරාම අපේ දැන් දෙවෙන ප්‍රශ්නයක් තමයි මේ විදුලිය සඳහා අපිට තියෙනවා අපි දන්නවා සෝලා පව ගැන කියනවා. දැන් සෝලා පව ගැන කතා කරලා වැඩක් නැහැ. උදේ ඉඳන් 6 වෙනකොට ඉරබහිරයෙන් පස්සේ 6න් පස්සේ හැන්දෑවේ අපිට ස්ටෝරේජ් ඕනේ. ස්ටෝරේජ් වල තියෙන ටැරිෆ් එක තාම හරියට අනුමත කරලා නැහැ. එතකොට අපි මොකද කරන්නේ? ඩීසල් බලාගාර වලින් පෞද්ගලිකංශයෙන් ගන්න තෙල් ගන්න අයගේ ආදායම තාම අඩු කරන්නේ රුපියල් 100ට ගියා කියමුකෝ කිලෝවට් අවර් එකක් පෞද්ගලිකංශේ.
අපි සෝල පව දෙන එකට බැට්‍රිකෙන් පැකප්පයක් කරලා හැන්දෑ ස්ටෝරේජ් කරලා ඒ මාස රුපියල් 60ක් දුන්නත් කමන්න. ඒ සල්ලි අපේ. දැන් වෙන්නේ මොකද්ද? අර සෝල පවත් එක්ක යන ආයත රුපියල් 22 තිබිච්ච දැන් 36 කරලා තියෙනවා. ඒක හොඳයි. හැබැයි ඒක මේ ඩොලර් එක 300 වුණායින් පස්සේ අවුරුදු 7ක් 8ක් යනවා ආයෝජකෙක්ගේ මුදල ගන්න. ඒ නිසා ඒ අංශයේ පැත්තේ මිටට දැඩි මහන්සියක් රජය ගන්න තිබ්බා. ඉතාම කනගාටුයි. ඒක මදි. ඉතින් මේ සියලු දේවල් කල්පනා කරලා බැලුවම නරකම වෙලාවේ අතට ගත්ත රංගලි කුමසිංහ මහත්තයා රට සංසුන් කරලා තිනවා. ඒක කුහක වෙන්න අරකයි අපි ඒ ගෞරවය සංසුන් කිරීමේ ගෞරවය එතුමාට දෙන්න ඕනේ. හැබැයි ආර්ථික වශයෙන් එතුමා කිසිම තීන්දුවක් අරගෙන දැඩි තීන්දුවක් අරගෙන ආර්ථික පරිවර්තනය කරා කියන තැන මම නැහැ. මීට වඩා එතුමාට හයිය තිබුණා, හැකියාව තිබුණා, අවස්ථාව තිබුණා අඩි පොලේ ගහලා ඒක කරයි කියලා මම විශ්වාස කරන්නේ. දැන් ඔබතුමා ওই විදිහට ප්‍රකාශ කරාට අපි දන්නව රටේ ආර්ථිකය කොතනද තිබුණේ කියලා. ඒ කියන්නේ රටේ ආර්ථිකයේ ඍණ 12.7ට වැටුණු අවස්ථාව. දැන් ආර්ථිකය හැකිලුණා, හැකිලුවා. ඒ කියන්නේ මා සෙන්ට්‍රල් බැංක් එකේ වෙලාවේ ගත්ත ප්‍රතිපත්තිමේ තීන්දුව తీරන මූල්‍ය ප්‍රතිපත්තිය තුළ හකුලන්න සිද්ධ වුණා. කොහොමද ඇත්ත? විශාල දුගීභාවයක් ඇති වුණා. දරිද්‍රතා රේඛාව අරගෙන බැලුවම අපිට පෙවුනා 125 දක්වා වගේ ගියා. මේ ඔක්කොම ඇත්ත. හැබැයි අද වෙනකොට මේ රටේ ජනතාවගෙන් මේ දුගීභාවයට පත් වෙච්ච ජනතාවගෙන් ලක්ෂ 24කට අස්වැසුම වැඩ සටහන ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම රජයේ සේවකයන්ට රුපියල් 10000කින් වැටුප් වැඩි කරා. ඒ වගේම ලක්ෂ 20කට සින්නක්කර ඔප්පු ප්‍රදානය කරනවා. කොළඹ මහල් නිවාස තට්ටු නිවාසවල අයට ඒවල ඒ නිවාසවල අයිතිය පවරනවා. ඒ වගේම දැන් අපි දැක්කා පාසල් සිසුන්ට පළවෙනි වසරේ ඉඳලා පස්වෙනි වසර දක්වා ඒ දරුවන්ට දිවා ආහාරය ලබා දෙන. දැන් හාල් කිලෝ 20ක් මං හිතන්නේ ලක්ෂ 20කට බෙදා දෙනවා. ඒ කියන්නේ අර අස්වැසුම වැඩසටහනට හසු නොවුණු අයට ඒත් අඩු ආදායම් ලාභින්. දැන් මේ වගේ විශාල වැඩසටහන් ප්‍රමාණයක් දැන් EPF එක ගැන කතා කරා 109 පොලිය දැන් ඒක 113 දක්වා වැඩි කරා. දැන් මේවා ඔබතුමාට පේන්නේ නැද්ද? ඒ කියන්නේ මේ ආර්ථිකයේ මේ කරමින් තිබෙන සා විශේෂයෙන් මේ රටේ දුගී දුප්පත් ජනතාව අඩු ආදායම් ලාභින් රජයේ සේවකීන් නේ ඒ පැත්තෙන්. දැන් අනිත් පැත්තෙන් බදු අය කරන්නේ ඔබතුමා 15 18 කරපු එක ගැන කතා කරනවා. පේයින් ටැක්ස් එක ගැන කතා කරනවා. රාජ්‍ය ආදායම ඔබතුමාගේ ළඟේ පාලන කාලෙදී තමයි මිලියන 900කින් විතර අහිමි වුනේ රාජ්‍ය ආදායම. ඇයි මේ එක පැත්තක්? ඇයි මේ අසුභවාදීවම කතා කරන්නේ? නෑ මම හිතන්නේ ඔබතුමා වටහා ගත්තේ නෑ මම කියන. රණලි කුමසිංහ මහතා සුබ සාධන දේශපාලනයකට පිවිසි බව තමයි ඔය කිව්වේ. සුභ සාධනය කරලා තමයි මේ අපි ඔක්කොම මේ ගානට වටගන්නේ. සුභ සාධනේ මේ රටට හඳුන්වා දීපු ප්‍රධානම පක්ෂය තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. දැන් අපි කරේ වැඩසටහනක්. අපි කර්මාන්තපුර කර්මාන්තකරණයට ගිය රටක්. සිරිමා මැතිණිය 70 වෙනින් 75ට ගිය කර්මාන්තකරණය. ඒක නිසා වෙන්නේ තේ හාල් පොළු මිරිස් පොළු ඇති උනේ. නෑ ඒක හරි. එහෙම වෙනවා. දැන් ඔබතුමත් මේ කොළඹ නගරේ හිටපු කෙනෙක්. ඔව් ඒක ඇත්ත. ඒ කියන්නේ අපිට තාවකාලිකව දැන් බැලුවොත් අද ජපානය ගත්තා, චීනය ගත්තා, දියුණු වෙච්ච රටවල් ඔක්කොම ගත්තා. ඒ අමාරු යුගයන් වල හුඟක් අමාරුවෙන් පටි තද කරගෙන හිටියා. හැබැයි අපි 76 ඉඳන් 74 හරියට පටි තද කරගෙන ඉදී එක තේරුම් ගත්තේ නැති නිසා තමයි අපිට සම්පූර්ණයෙන්ම අපේ ආර්ථික කඩාගත්තේ. දැන් මේ බදු වැඩි කරලා බදු ආදායම් වැඩි කරගෙන ඒ ආදායම් පාලනය කරලා අපි ආයෝජනය කරනවා නම් අපේ සංචිතය වැඩි කරගන්න, විදේශ ආදායම් ආයෝජකයන් වැඩි කරගන්න, අපෙන් යන නාස්ති අඩු කරගන්න මම 100%ක් එකඟයි. 100%ක් එකඟයි. නමුත් දුප්පත් මිනිසුන් නැති බෙරියට නම් කිසි සාධාරණයක් විලා සහනයක් දෙන එක හොඳයි. හැබැයි ඒක ක්‍රමක්‍රමයෙන් වැඩි කරන්න ඕනේ. ඒ වගේම දැන් සමෘද්ධිය වගේ අවුරුදු 25ක් සමෘද්ධිය දීලත් ඒ අය සුමගට ඇවිල්ලා නැත්නම් එහෙම තේ අය පරිවර්තනය කරගන්න බැරි නම් අපිට දියුණු වෙච්ච තැනකට එහෙනම් ඒ වැඩ පිළිවෙලත් යම් කිසි දුරට අසාර්ථකයි. ඒ නිසා මේ අස්වැසිල්ල හරි මොකක් හරි කියලා නමක් දාගත්තට වැඩක් නැහැ. ඒ වැඩසටහන අරමුණ ඇවිල්ලා දේශපාලන යාන්ත්‍රණය ශක්තිමත් කරමින් ගම්වල ඉන්න, දිස්ත්‍රික්කවල ඉන්න,
තමන්ගේ දේශපාලන කණ්ඩායම යාන්ත්‍රණය හරහා නොකියා කියන්න හදන්නේ මේක ඡන්ද ගුණ්ඩුවක් කියලානේ නෑ මේක ඡන්ද ගුණ්ඩුවක් නෙවෙයි මේක ඡන්ද යාන්ත්‍රණයට කරන ආයෝජනයක් මම මේ ගැන හොඳටම දන්නවා අපි දන්නවා ගිය අවුරුදු ගණනාවක් තිස්සේ සමෘද්ධි නිලධාරීන් හරහා රාජ්‍යයේ යාන්ත්‍රණය හරහා ප්‍රාදේශීය ලේකම් කාර්යාල වැඩසටහන් කරන්නේ ඒ ගම්මට්ටමේ බිමේ ඉන්න දේශපාලන වශයෙන් යාන්ත්‍රණයේ තමන්ගේ සමාජිකන් එක්ක ඉන්න අයත් එක්ක ගිහිල්ලා එයාගේ ශක්තිය රඳවා ගන්න. ඉතින් මේ දේ කරලා තමයි අපි මේ ආර්ථිකය වටගත්තේ. හරියටම බලලා වැඩිහිටියන් ඉන්නවා යම්කිසි ශරීර වශයෙන් සෞඛ්‍ය වශයෙන් අමාරුකම් තියන අය ඉන්නවා. එයාට උදව් කරන්න ඕනේ බෙහෙත් අඩුවෙන් ගෙන්න ඕනේ. ඒ වගේම අපිට රැකී රක්ෂා අමාරුකම් තියන අයට උදව් කරන්න ඕනේ. හොඳට රස්සාවක් කරලා ඉගෙන ගත්තා රස්සාවක් නැත්නම් වැඩසටහන් එසියල් ඇත්ත. හැබැයි අපි මේ වැටලා ඉන්න ආගාධයේ හැටියට අපිට අඩුම ගානේ දසවසරක වරු 10ක විතර සැලස්මක් එක හිමින් හිමින් එතන අවතීර්ණ වෙනවා. නමුත් මේ මාස 3 4 මේ යන වැඩසටහන බැලුවොත් දැන් තියෙන තත්ති බැලුවොත් පැහැදිලිවම 18ට බදු වැඩි කරගත්තේ යම්කිසි ආදායම් ටිකක් අරන් රජය ශක්තිමත් වෙලා ඒ මුදල් දේශපාලනීකරණය සඳහා බහුතර කැමැත්ත මත ඒ අයගේ බෙදලා යම්කිසි රැකවරණයක් ගන්න කියන එක තමයි මට තියෙන කනගාටු. හොඳයි අපි කෙටි විරාමයක් සඳහා නැවතත් පාලක මැදිරිය සමග සම්බන්ධ වී හෝප් වැඩසටහන සමග සම්බන්ධ වෙමු. සෑම සඳුදා දිනකම රාත්‍රී 10ට ඔබ වෙත ගෙනෙනු ලබන 2024 ජනපති සටන හෝප් දේශපාලන සංවාදාත්මක කතාබහ සමග එක්වී සිටින්නේ. අද අපත් සමග මේ කතාබහට සම්බන්ධ වී සිටිනවා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් තිලංග සුමතිපාල මහතා. අපි මේ තුන්වෙනි වටේට එළඹිලා තිබෙන්නේ. මම මේ වර්තමානයේ තිබෙන ප්‍රශ්න ගණනාවකට ඔබගේ අවධානය යොමු කරන්න කැමතියි. දැන් ජනාධිපතිවරයා අවස්ථා ගණනාවකදී පාර්ලිමේන්තුවේදී රාජාසන කතාව පවත්වමින් අවස්ථා ගණනාවකදී කිව්වා මේ මොහොතේදී මේ අර්බුදයෙන් රට ගොඩනැගීම සඳහා අපි එකතු වෙමු සහයෝගය දෙන්න අපි එකතු වෙලා වැඩ කරමු කියලා. නමුත් රටේ නිල විපක්ෂය පැත්තෙන් මේකට කිසිදු ආකාරයකට සාධනීය ප්‍රතිචාරයක් දැක්වුවේ නැහැ. දැන් හැම විටම මොනවා හෝ කාරණයක් ඉදිරිපත් කරමින් සැකසංකා මතු කරමින් තලියේ කිඹුල්ලු දකිමින් මේක මග ඇර යනවා. ඉතින් ඇත්ත වශයෙන්ම මේ දක්වා මේ රට කිසියම් විදියකට රටේ නීතිය හා විධානය නැවත ඇති කරන්න ලෝ ඇන්ඩ් ඕඩර් ඇති කරන්න, ඒ වගේම රට දේශපාලනික වශයෙන් සංසුන් කරන්න, දේශපාලන සාමය ඇති කරන්න, ආර්ථිකය යම් ඔබ කිව්වා වගේම ස්ථායීකරණයක් කෙසේ වෙතත් සාමාන්‍ය තත්ත්වයකට හෝ ගේන්න, ඇත්ත වශයෙන්ම මේ වෙලාවේ මේ සහයෝගය ලබා දුන්නේ පොහොට්ටුව පක්ෂය. ඔබලාට වඩා ඇත්ත වශයෙන්ම මේ ගෞරවය හිමිවෙන්න ඕන පොහොට්ටුව පක්ෂයට. ඔවුන් විශාල දේශපාලන ප්‍රචණ්ඩත්වයකට ගොදුරු වුණා. තමන්ගේ නිවාස අහිමි වුණා. ඔවුන්ගේ දේපල විනාශ කරා. ඒ වගේම මන්ත්‍රීවරයෙක් මහමග මරා දැමුවා. ඉතින් මේ තරම් අර්බුදයකට රට ඇදවැටුණු අවස්ථාවේදීවත් රටේ ප්‍රධාන නිල විපක්ෂය මගහැරියාසේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් මගහැරියා. නමුත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යම් මන්ත්‍රී පිරිසක් ඔවුන් මේ වගකීම මේ කාර්යභාරයට උර දුන්න. හැබැයි ඔබ ඔවුන්ටත් අද පෙරලා පහර දෙනවා. ඔවුන්ටමයි මේක විනාශ කරේ කියලා. මං අහන්නේ ඒ පැත්තෙන් තියලා නිල විපක්ෂ භූමිකාව ගැන ඔබේ අදහස මොකක්ද? පළවෙනි දේ තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයාටම අපි යෝජනා කරා සර්වපාක්ෂික රජයක් හදන්න. මේ ප්‍රශ්නේ අපි දැක්කා. නමුත් අවාසනාවකට වගේ එතුමාට මේක තේරුණෙත් නැහැ, දැක්කෙත් නැහැ, අවබෝධයක් තිබුණෙත් නැහැ. රනිල් වික්‍රමසිංහ මැතිතුමා අගමැති වෙච්ච වෙලාවේ අපි යෝජනා කරා හොඳම අවස්ථාව සර්වපාක්ෂික රජයකට යන්න. එතුමා කරේ එහෙම මේ කැලිටියක් එකතු කරගෙන පැලස්තරට පුදුම විදිහට සන්තෝෂ වුණා. මට හම්බුණ අගමැතිකම මා රොටුන්නක් කියලා දේශපාලනයේ වශයෙන් කල්පනා කරා රට ගැන හිතන්නේ. නැවත වරක් ජනාධිපති වුණාට පස්සේ අපි යෝජනා කරා තව අවුරුදු දෙකක් තියෙනවා රට සංසුන් වෙන්න නම් සීලුම් පාර්ශ්වයන් කැඳවලා පාර්ලිමේන්තුවේ නියෝජනය කරන සියලු කණ්ඩායම් නියෝජනය වෙන කැබිනට් මණ්ඩලයක් පත් කරගෙන අවුරුදු දෙකක කෙටි වැඩසටහනකට යන්න සියලු අය සහයෝගය දෙයි. නමුත් එතුමා ඒකට එකඟ වුණේ නැහැ.
ඊට පස්සේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියනවා ඔක්කොම උදව් කරන්න කියලා. ඒ උදව් කරන්නගේ මම තමයි මේක ජනාධිපති, මම තමයි ඊළඟ ජනාධිපති, මට උදව් කරන්න, මම මම මාව රකින්න මගෙත් එක්ක එකතු වෙන්න කිව්වා. එහෙම දේශපාලනය කරන්න බෑ. එහෙම දේශපාලනය කරන්න පුළුවන් නෑ. මේ එකට වැටිච්ච එක්සත් ජාතික පක්ෂයේ රාජපක්ෂ මහත්වරුත් එක්ක පොඩි ඩීල් එකක් දාලා ඉවර ජනාධිපති වුණා කියලා. එහෙම කරන්න බෑනේ. එතුමාට වැඩ පිළිවෙලක් තිබුණ නෑ අවංකවම මේ රටේ සර්වපාක්ෂික රජයක් කරන්න. එතුමා අවංකව මෙහෙම කරනවා නේ. එතුමාට කියන්නේ වුණා මගේ කැබිනට් මණ්ඩලය මම අහවල් දවසේ විසුරුවාන්. මට තව මාසයක් දෙන්න. අපි මේ පළවෙනි දේ ඉඳන් ජූනි පළවෙනි දේ අපි මෙහෙම කරනවා. ඊට පස්සේ අපි අමාත්‍යංශ මේ විදිහට බෙදා ගන්නවා. අපිට දෙනවා IMF එකත් එක්ක ගනුදෙනුවක්, එකඟතාවය. ඒවා අපි මෙහෙම කරනවා. මේ අංශ අපිට විකුණන්න මේ පාඩුවට යන්නේ. මේ අංශ රජයේ ආරක්ෂක රැක ගන්න. අපිට කොහොමද මේක සාකච්ඡා කරන්නේ? එතනදී ප්‍රධාන විපක්ෂයයි අනිකුත් විපක්ෂයේ ඉන්න කණ්ඩායමුත් එකතු කරගෙන සාකච්ඡා කරලා ප්‍රධාන කරුණු 10ක් හෝ 20කට, ඒ වගේම අනුකම් ප්‍රශ්න 20ක් විතර අරගෙන ඒවා දැන් සමාජයට අපිට එච්චරම බලපාන්නේ නැහැ. කොළඹ ඉන්නවට නෝරෙලි ජනතාවගේ වතුකර ප්‍රශ්න. නමුත් වතුකර දිගම්බර මහත්තයාගේ ප්‍රශ්නේ ලොකු ප්‍රශ්නයක් එතුමාට. එතකොට ඒ වගේ උතුරේ ප්‍රශ්නේ උතුරේ කෙනාට දැනේ. මම දන්නවා මට නාගරික දේශපාලනයේ තියෙන මූලික ගැටිය. ඒ වගේ හරියට රට නියෝජනය වෙන දිස්ත්‍රික්ක 22ත් එක්ක අවංකව අපි සර්වපාක්ෂික දේශපාලනයක් කරා නම් එක එක්කිනාට මේ ආරාධනා කර කර බොරුවට මේ පාර්ලිමේන්තු රැස්වීම් වලදී කියලා ජනාධිපතිතුමා කතා කරන්න ඕනේ නැහැ. ක්‍රියාවෙන් එතුමාට කරන් තිබ අවස්ථාව එතුමා පැහැර හැරියා. ඒකට හේතුව එතුමාට ඒක කරන්න අපි කිමු කැමැත්තක් තියනවා කියලා. එතුමා කැමැත්ත තිබ්බට කරන්න බෑනේ. මොකද පාර්ලිමේන්තුවේ 113ක් එතුමාට නැහැනේ. උට එතුමාට පැහැදිලිවම ඒ ජනාධිපති හැටියට සර්වපාක්ෂික රජයක් ගැන හිතපු ගමන්ම පාර්ලිමේන්තුවේ බහුතරය නැති වෙනවා. ඉතින් එහෙම අවස්ථාවකදී දැන් යම් පිරිසක් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ විත්තියට හේතු කළා මට අපිට මේ දේවල් සිද්ධ වෙන්න ඕනේ, නැත්නම් අපි මේ ආණ්ඩුවෙන් ඉවත් වෙනවා කිව්වම තනි മന്ത്രി කෙනෙක් ඉන්න ආණ්ඩුවක් මොනවා කරන්නේ? ඒක නිසා මේ අවස්ථාවේ කවුරු හිතනවා නම් ප්‍රෙසිඩන්ට් කියන්නේ ජනාධිපතිතුමාගේ ආරාධන වලට සහයෝගය දෙන්න ඕනේ. එතුමා එක සත්භාවයෙන් එක් කරන්න පුළුවන් කමන්නේ එතුමා කරන්නේත් නැහැ. එතුමා ග්‍රහණයක ඉන්නේ පොදු ජන පෙරමුණේ. එතුමා ඊළඟ ජනාධිපතිවරණ ඉල්ලන්න බලාගෙන ඉන්නවා. එතුමාට දිනන්න පුළුවන් කමන්නේ විපක්ෂයේ ආණ්ඩු පක්ෂයේ ප්‍රතිශතයේ ඉතාම අඩුයි බිම. ඉතාම අඩුයි. ඒ වගේම ශක්තිය ගන්න වෙන්නේ මිනිස්සු එපා කියපු, මිනිස්සු ප්‍රතික්ෂේප කරපු, මිනිස්සු මේ රට සම්පූර්ණයෙන්ම යන්න කියපු රාජපක්ෂවරුන්ගේ පොදු ජන පෙරමුණේ හයියෙන්. එතකොට හිරවීමක ඉන්න වර්තමාන ජනාධිපතිවත් එක්ක මොලේ තියෙන මිනිස්සෙක් කියලා මේ වෙලාවෙ එකතු වෙයිද? එකතු වෙන්නේ නැහැ. එකතු වෙන්න බෑ. ඒක එහෙම කියලා විපක්ෂයේ භූමිකාව හරි කාටවත් ඇඟිල්ල දික් කරලා හරියන්නේ නැහැ. පළවෙනි දේ එතුමා අඩුම ගානේ පළාත් පාලන ඡන්දෙ තිබ්බා නම් වෙලාවට. ඒකට බොරුවක් කියලා සල්ලි නැහැ කියලා බොරු කියලා කල් දැම්මා. මුදල් නැමැති. කොච්චර වංචාවක්ද? එහෙම වංචාවක් කරලා පළාත් පාලන ඡන්දෙ අහෝසි කරලා පළාත් සභාව තියලම නැහැ අවුරුදු 7කින්. ඊළඟට දැන් මහ ඡන්දෙ තියන්න බය ඉන්නවා ඉල්ලුවත් පරාදයි. අනික් අය දැන් එකතු කරලා බොහොම හොඳ සුදෝසුදු හොඳ මනුස්සය සාධාරණ මිනිහෙක් හැටියට පෙන්වන්න යනවා ඊළඟ ජනාධිපතිවරණේ වැඩේ කරගන්න. ඉතින් මං හිතන්නේ මේ රටේ ජනතාව සාදේශපාලනය කරන්නේ මොඩයි කියලා. හොඳයි, දැන් ඔබතුමාලා කියන විදිහට දැන් ජනාධිපතිවරයාගේ මේ ඉල්ලීමට ප්‍රතිචාර නොදක්වන්න හේතු කාරණා දැක්වුවා. හැබැයි ඔබලත් අසමත් වෙලා තිබෙනවනේ. දැන් විපක්ෂයේ පැත්තෙන් ගත නිල විපක්ෂය සමගි ජන බලවේගයට මන්ත්‍රී ධූර 53ක් තිබුණා. මම හිතන්නේ දැන් ඒක 49 කෝ 47 වගේ තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට මන්ත්‍රී ධූර 13ක් ඒ වෙන විට තිබුණා. ඒ වගේම අනිත් ඉවත් වෙච්ච අය. හැබැයි මේ ඔක්කොම අසමත් වෙලා ඇත්ත වශයෙන්ම විපක්ෂයේ භූමිකාව මහජනයා අතරට අරගෙන ගියේ ජාතික ජන බලවේගය ජනතා විමුක්ති පෙරමුණ ප්‍රමුඛ කරගත්ත. දැන් ඔවුන්ට තමයි රැල්ල හැදිලා තියෙන්නේ. ඔවුන් තමයි දැන් ඊළඟට ආණ්ඩුව හදන්න මේ ජනතාවගෙන් වරම ඉල්ලන්නේ සහ ඔවුන් සූදානම් කියලා කියනවා. හරි. ඉතින් මම අහන්නේ දැන් ඔබලා ආණ්ඩුවට සහයෝගය දුන්නේත් නැහැ. හරි. ආණ්ඩුව ශක්තිමත් වෙයි, රනිල් වික්‍රමසිංහ ශක්තිමත් වෙයි, එහෙම නැත්නම් අපේ තියෙන පොලිටිකල් ලෙජිටිමසි එක නැති වෙයි, මේ වගේ විවිධ තර්ක විතර්ක ඉදිරිපත් කරමින් ආණ්ඩුව පැත්තෙන් ආපු ඒ යෝජනාවත් ප්‍රතික්ෂේප කරා. දැන් අනිත් පැත්තෙන් විපක්ෂයේ විදියට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ අනිත් ඔය විමල් ගම්මන්පිල්ල ඔය කැඩලා ගිහිපු අය,
ඒක තීර පුළුවන් වෙලා නැහනේ අඩුම වශයෙන් තමන්ගේ 69 ලක්ෂයෙන් කොටසක් මේ එකතු කරගන්න. දැන් අත්ත වශයෙන් මේක ගිහිල්ලා තියෙන දැන් ජාතික ජන බලවේගයේ පැත්ත ජාතික ජන බලවේගයේ තමයි දැන් රටේ දේශපාලනය ඇතුලේ මේ රැල්ල නිර්මාණය කරගෙන තියෙන ඊළඟ ආණ්ඩුව හදන සූදානම් වෙන පක්ෂය. මොකද්ද මේකට දෙන උත්තරේ? මම හුතුවායක එකඟ වෙන්නේ. හේතුව රණලි කුමසිංහ මහත්තයා පැහැදිලිව දැනගත්තා පළාත් පාලන ඡන්දෙ තිබ්බනම් සෝදා පාලුවකට යනවා. ඒ නිසා එතුමා බොහොම අසිස්ත සම් කියන්නේ ඒ සිස්තත්වෙන් තොර අසිස්ත සම් විදියට එතුමා ඡන්දෙ කල් දැම්මා. ඒ කල් දැම්මේ ඇයි? කල් දැම්මේ Tamanට පාඩු නිසා, පොහුට්ටුව රකින්න නිසා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ තිබිච්ච ස්ථාවරය බිඳිලා තිබුණේ බිඳුවට. හැබැයි ඒ මැතිවරණේ නොතිබ්බ රනිල් වික්‍රමසිංහ මහත්තයා හිතනවා නම් එතුමා එක්ක කට්ටිය එකතු වෙන්න පුළුවන් නම් හොඳයි කියලා. ඒ වගේම මම දකින්නේ අනුර කුමාර දිසානායක මහත්මයා සහ මාලිමාව යන ගමන් මාර්ගය ගැන යම්කිසි පැහැදීමක් බිම තියෙනවා. ඒකට හේතුව ඒ අය මේ විකෘති දේශපාලනයත් එක්ක එකතු වෙච්ච නැති නිසා ගිය අවුරුදු දෙකේ. හැබැයි එහෙම කියලා දැන් අපි 3% වගේ නිතුමලට තිබුණේ. අර පොහොට්ටුවට ඡන්දෙ දීපු, ගෝඨාභයට ඡන්දෙ දීපු වගේ විශාල වෛරයක් තියෙනවා, කේන්තියක් තියෙනවා. අපෝ ලෙඩ් ඩවුන් කරා, අපෝ වැරද්දුවා, අපෝ නොමගෑරියා. ඒ ප්‍රොටෙස්ට් වෝට් එක ඒ තියෙන කේන්ති ඡන්දදායකයා කැමති රාජපක්ෂරෝට ගහනවා, බයිනවා. ඒ වගේ මෙයාට විරුද්ධ වෙන දේශපාලනයට එකතු වෙනවා. ඒ නිසා తాවකාලිකව පොඩි පෙනුමක් තියෙනවා, රැල්ලක් තියෙනවා වගේ පේනවා. ඒ ඇවිල්ලා ප්‍රොටෙස්ට් වෝට් එක. වෛරයක් එක යන්නේ. දැන් අපි ඉතිහාසය වුරුදු 70කට වඩා ගිහිල්ලා බැලුවොත් අපේ මිනිස්සු ඉන්න රජ එලෙව්වා. ගණන් බලලා තෝරලා බේරලා රජයක් ගෙනාවේ නැහැ. ඉන්න රජ එලෙව්වා. එතකොට ඒ රජ එලවන්න හේතු වෙන කාරණා සියල්ල රාජපක්ෂ පවුලෙන් කරා. එතකොට රාජපක්ෂවරුන්ගේ තිබිච්ච වෛරය කේන්තිය නියෝජනය කරලා පුවායකින් එක කොටසක් තමයි ජීවිපී එක. ඒ නිසා ඒක අර කේන්තිය නිසා දැන් මධ්‍යම පාන්තිකයට ගෑස් ටික නැතු වුණාම දවස් දෙක තුන පොලිමේ ඉන්න උනනාම තෙල් ගහ ගන්න. පොලිමේ ඉන්න මිනිස්සු මැරෙනවා නම් ඊළඟට පිටි ටික නැ කරන්ට් එක නැ මොන දුකක්ද වින්දේ. එතකොට ආව මධ්‍යම පාන්තිකට ආව කේන්තිය වෛරය ඒ අය තමයි ගහපම් පලයන් එලවපම් මරපම් ඔටපම් කියන වෛරයකින් පාරට ආ. ඒකේ ප්‍රතිඵලයක් හැටියට තමයි අරගලයේ ශක්තිමත් වෙනවා. ඉතින් ඒ අරගල ඉවරණකම් ඔය මේ ජාතික ජන බලවේගය හිටියේ නෑනේ. ඒකෙන් පස්සේ ආපු මතවාදයට ගිහිල්ලා හිටගත්. ඉතින් ඒක මම හිතන්නේ නැහැ බිමේ විශාල වර්ධනයක් ඇති වෙලා තියෙනවා කියලා ඔය කියන තරම්. ඒක මම දකින දේ තමයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ බිම වැටිලා වැලේ වැල් නැතිච්ච පක්ෂය යම් කිසි විදිහකට 6ක 7ක ආරම්භයක් රට පුරා දීලා ඒක යම් කිසි විදිහේ ස්ථාවරයකට එමින් පවතී. ඒ වැඩි වෙලා වර්ධනය වෙන හැම ඡන්දයක්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අර ආපු පොඩි රැල්ල වා කීපු රැල්ල දින රැල්ල අඩු වෙනවා. මොකද ඒ චෙච් රැල්ල වල ඇන්ටි රාජපක්ෂ වෝට් එකක්. ඒ අය පොඩ්ඩක් සංසුන් වෙලා මොනා වුණත් කියලා සංසුන් වෙනවා කියන්නේ ඔය කියන විදිහේ තත්ත්වයක් උදා වෙන්න අමාරුයි. නමුත් සංවිධානාත්මක දැන් අපිට පේන සංවිධානාත්මක රැස්වීම මාලාවක් තිබව අපි දේශපාලනින් අය අපිට ඕනෑම වෙලාවක කොළඹ දිස්ත්‍රික්කයේ 5000ක් 6000ක් රැස්වීමක් අපිට පවත්වන්න පුළුවන්. ලංකාවේම ඕනෑම වෙලාවක මිනිස්සු 25000ක රැස්වීමක් අපිට මහා රැස්වීමක් කරන එක ඒ අපේ යාන්ත්‍රණය අවුරුදු 70ක් දේශපාලනය කරලා හැඟීමක් තියෙනවා. ඒක හරියට බෞද්ධයන් පන්සල් යනවා වගේ, ක්‍රිස්තියානි ආගමේ පල්ලිය යන කොවිලට යනවා වගේ Hindu අය. ඒ අයගේ බැඳීමක් තියෙන ලංකාවේම ලක්ෂ 2ක 3ක ජනගහනයක් පක්ෂවලතක ඉන්නවා. මේ මිලියන 22ේ 1%ක් නේ කියන්නේ. ඒ ප්‍රමාණය 1%ක ජනතාවක් බැඳීම් තියෙනවා. ඒ බැඳීම් තියෙන අය ක්‍රියාකාරී දේශපාලනේ ඉන්නවා. ඒක ජාතික වශයෙන් ජනමතයට එකතු කරන්න නරකයි. එහෙම හිතලා හිතනවා රැල්ලක් තියනවා සෙනඟ ඉන්නවා අර ඒක එහෙම වෙන්නේ නැහැ. එහෙම වෙලත් නැහැ. ඒක නිසා ඊළඟ ජනාධිපතිවරණයේදී පැහැදිලුවම රජයේ නියෝජිතයා පරාදයි. දැන් ජාතික ජන බලවේගය
ඇවිල්ලා ජනතාවට කියන්නේ අපි තමයි එකම පාරිශුද්ධ පක්ෂය කියලා. අදූෂිත පාරිශුද්ධ කිසිම විදිහකට අපි පක්ෂත් එක්ක සන්ධානගත වෙලා නැහැ, ආණ්ඩු කරලා නැහැ, වගකීම් තන්තුරු දරලා නැහැ කියලා. නමුත් ඔබ දන්නවා ශ්‍රී ලංකා අධිදහස් පක්ෂයේ ඉතිහාසය, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ඉතිහාසය, ඒ වගේම එක්සත් ජනතා නිදහස් සන්ධානය. දැන් මේ හැම අවස්ථාවකදීම ජනතාවෙන් පෙරමුණ අඩු වැඩි වශයෙන් මේ ආණ්ඩුකරණයට සම්බන්ධ වෙලා තියෙනවා, සන්ධානගත වෙලා තියෙනවා. සා ඒව තුළ ඔවුන් විශාල ජයග්‍රහණක් හිමි කරගෙන තියෙනවා. පරිවාස ආණ්ඩුව ඊට පස්සේ ආපු 2004 මං හිතන්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානය බිහිවීම, ඒවා හැම එකක් ඇතුළම ඔවුන් පිමි පැන්නා. නමුත් ඔවුන් අද ජනතාවට ඇවිල්ලා කියන්නේ අපි නෙළුම් මලින් උපන් කුමාරයෝ වගේ අපිට කිසිම විදියකට මේ මේවයි අපි මඩ ගෑවිලා නැහැ කියලා. මම හිතන්නේ ඒක ඔය එක එක වේදිකාවල් වල කිව්වට වඩාක් නම් මම සන්ධානයේ මහලේකම්නේ. පුලත් කොලෙන්නේ මන්ත්‍රුන් තිස් අධ්‍යයන කාවේ. ඔව්. ඒක නිසා එතුමාලා අපේ පක්ෂ සන්ධානයට එකතු වෙලා බුලත් කොලෙන් මහලගේ ඡන්ද ඡන්දෙන් ඉල්ලලා සමගි වෙලා වැඩ කරලා තියෙනවා. ගිය අවුරුදු 40ක් කරා නේද? දේශපාලනය කරලා තියෙන එකට එක මත ධර්ම තියෙනවා, විවිධ මත ධර්ම තියෙනවා, විරුද්ධ වෙලා තියෙනවා. හැබැයි මම හිතන්නේ නැහැ ජනතා විමුක්ති පෙරමුණ ඒක දන්නේ නැහැ කියලා. ඒ නිසාම ඒගොල්ලෝ අලුතෙන් මාලිමාව කියලා එකක් පටලවගෙන අටවගෙන එන්නෙම ජනතා විමුක්ති පෙරමුණ කියන පක්ෂයට තවදුරටත් ජනමතයක් 100%ට උස්සන්න බැරි බව දන්න නිසා. හැබැයි එහෙම කියලා දේශපාලනේ හිටපු අය හොඳ තීන්දුව ගන්නවා, වැරදි තීන්දුව ගන්නවා, වර්ධිනවා, හරියනවා. හැබැයි ඒයට වැරදි හදාගෙන ඉදිරියට ඇවිල්ලා යම්කිසි විදිහේ දේශපාලන ශක්තිය හදා ගැනීමට මාලිමාව හදාගෙන පැමිණීම පිළිබඳ මට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ප්‍රජාතන්ත්‍රවාදී. ඒ කියන්නේ Tamanට හිතෙනවා අපේ දැඩි ස්ථාවරින් පක්ෂෙ තිබ්බට වැඩක්ද. අපිත් එහෙම හිතපු අයනේ. අපි අත ලකුණෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන් ඡන්ද ඉල්ලන්නේ නැහැනේ. අවුරුදු දැන් 30කට වඩා. අපි ඉල්ලුවේ පුටුවෙන්, අපි ඉල්ලුවේ බුලත් කොලෙන්. ඒක නිසා අපි මේ සම්දානගත වීමට හේතු වෙන්නේ අපේ ප්‍රධානම මූලිකම සිද්ධාන්තයන් සහ ප්‍රතිපත්ති මත පිහිටාම ජනතාව අපිට ඡන්ද දෙන්නේ නැහැ. ඒකට පරිභාරව අනිකුත් කණ්ඩායම් සහ දේශපාලන පක්ෂ අපි එකතු කරගන්න ඕනේ අපේ සිද්ධාන්තයන්ට පමණක් කොටු නොවි. මම හිතන්නේ ඒක ඒගොල්ලෝ තේරුම් අරගෙන ඉතින් ඒක ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක්. මම මගේ වෙලාව නාස්ති කරන්න කැමති නැහැ. තවත් පක්ෂක දේශපාලන ගැන විශ්ලේෂණය කරන්න එක සුදුසු නෑ. මම හිතනවා අපිට තියෙන්නේ ඒ ඇත්තන්ගේ දේශපාලන එයාට කරන් දීලා අපි අපේ ප්‍රතිසංවිධානය වෙලා, ඒ කියන්නේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මේ ඇති කරපු තත්ත්වයෙන් මිදවගෙන එතුමා මේ පක්ෂය අවුරුදු 9ක් නායකත්වය දීලා එතුමත් බිඳුවට වැටිලා පක්ෂෙත් බොහොම අර්බුදකාරී තත්ත්වයකට නැට්ටලා පක්ෂෙත් ඉබ්බදාගෙන දොරවල් වහගෙන CC කඩ යන තත්ත්වකට පත් කිරීම පිළිබඳව අපිට විශාල ගැටලුවක් අර්බුදයක් තියෙනවා. හැබැයි පාක්ෂිකයන් කියනවා ඔබතුමාලා මේක නැවත පණ දීලා හදලා ගන්න, මේ ප්‍රශ්න තියන ඉවත් කරන්න, නඩු තියන ඉවත් කරන්න, අපි පැහැදිලි ගමනක් යමු කියන තත්ත්වේ මානසික මහත්මයා දැඩි ලෙස කියාපාන. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මං හිතන්නේ දීර්ඝ කාලයක් මේ පක්ෂයේ එක්ක හිටපු, මේ පක්ෂයත් එක්ක ආත්මගත වෙලා වැඩ කරපු මන් දැක්කා මේ ප්‍රධාන පෙළේ අය ගිහිල්ලා තියෙනවා දැන් සමගි ජන බලවේගයට. ගාමිණී තිලක සිරිමන්ත්‍රීතුමා වගේ අය දීර්ඝ කාලයක් ඔබේ පක්ෂයේ හිටපු මං හිතන්නේ ප්‍රධාන පෙළේ දෙවැනි පෙළ හෝ පළවෙනි පෙළ නායකයෙක්. ඒ වගේ ගාමිණී සිල්ලා මේ වගේ අය විශාල පිරිසක් ගිහිල්ලා තියෙනවා. පක්ෂය අතෑරලා. අතෑරලා වුන් ගිහිල්ලා එකතු වෙන්නේ සමගි ජන බලවේගයට. දැන් මෙතන කිසියම් විදියකට ඉඩකඩක් තියනවද තවමත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට තමන්ගේම වූ ගමනක් නිර්මාණය කරගන්න? ඔබ කියන වාම ජාතිකවාදී ප්‍රගතිශීලී සන්ධානයක් ගොඩනගලා මේ විසිරලා ඉන්න සියලු මෙදමාවත ගැන විශ්වාස තියෙන ජාතිකවාදී වාමවාදී ප්‍රගතිශීලී කණ්ඩායම් එකතු කිරීමේ හැකියාවක් පක්ෂයට තියෙනවා? එහෙම නැත්නම් ඒකට නායකත්වයක් තියෙනවා කියලා ඔබ විශ්වාස කරනවද? වැදගත්. ඒ කියන්නේ දැන් නායකත්වය පිළිබඳ විශ්වාසයක් නැහැ. ඔතන නායකත්වය ගැන විශ්වාසයක් නැහැ. ඒ උනේ ඇවිල්ලා මේ උසාවිය ගත්ත තීන්දුව නිසානේ. උසාවියේ තීන්දුව අරගෙන දිගින් දිගටම උසාවිය වල සුප්‍රීම උසාවියෙන් තීන්දුව ගන්නවක්. ඒ වගේම දිසා අධිකරණයේ දුන්නම පක්ෂයේ නායකයාට හෙල්ලෙන්න බැරි නම් ජනතාව එතන හිටගෙන ඉන්නේ නැහැ නේ. අපේ විකල්පයක්
වෙනස ගමනක් ඉල්ලන. ඉතින් ඒ වගේම ඔබතුමා අහුවා දැන් අපේ අනිත් පක්ෂවල ඉන්න අයගෙත් එක එකතු කරන්නේ. ඔව්. ඒ කියන්නේ මේ මේ වර්තමාන තියෙන තත්ත්වයේ උඩ ජනතාව අපේක්ෂා කරනවා ඉදිරියේදී දේශපාලන වශයෙන් කොහෙටද යන්න ඕනේ. ඒකෙදි වැදගත් ප්‍රශ්නයක් ඇවිල්ලා. ඇයි සමග ජන බලවේගයට අපේ ගාල්ල දිස්ත්‍රික් නායකතුමා ගියා, අපේ දොර පුත්තලම නායකයා ගියා. එහෙම ඇයි ඒ? ඒකට හේතුව අපේ පක්ෂයේ ඉන්න දැඩි ලෙස එජාපේසා අලියා ලකුණේ UMP විරෝධී. අවුරුදු 50ක් විතර රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ නායකත්වයේ පක්ෂ විරෝධී. එතකොට දැන් මේ වෙලාවේ සජිත් මහත්තයා කණ්ඩායම මේකට විරුද්ධයි. එතකොට අපි කල්පනා කරනවා අපේ අය මේ වෙලාවේ ඉතිහාසය තුල බැලුවම ඇත්තම කියනවා ජනතා විදුලි පෙරමුණත් එක්ක කටයුතු කරන්න අපේ අයගේ තියෙන චකිතය. ඒ ඉතිහාසයේ ඇතිවෙච්ච අත්දැකීමත්. එතකොට 90%කට වඩා ප්‍රමාණයක් ලංකාවේ ඉන්න ශ්‍රී ලංකකාරයෝ කැමති වෙන එකක් නෑ ජීවිතයට යන්න. මොකද අපි දන්නවා විජේව මෙරූප ප්‍රශ්නේ ඉඳන් ගත්තොත් පතක ඇති කාලෙක අවුරුදු 40-50 දේශපාලන දන්නයි හරි බයක් සැකයක්. 88 මං හිතන්නේ ජනාධිපතිවරණ අවස්ථාව විපක්ෂය තහනම් කර ජනතා විමුක්ති පෙරමුණ. ඔව්. සාබ් ශ්‍රී ලංකාන් දහස් පාක්ෂිකයොත් විශාල පිරිසක් ඝාතනයට ලක් වුණා. ඔව් හරියට හරි. ඉතින් මේ ඉතිහාසය දන්න අයගේ තියෙනවා වර්තමාන තත්ත්වෙ මොනවා වුණත් බිම හරි අමාරුයි. එතකොට ඒ අයටත් සමීප JVP නොවන විපක්ෂ. ඊළඟට අපේ පක්ෂයට විශාල වශයෙන් අර්බුදයක් ඇති කර අලුතෙන් පක්ෂයක් හදන් ගිහිල්ලා අපිට එකගතාවයකට ආවට ඒවා කෘෂියක් කරන්න නැතුව රාජපක්ෂ මහත්මයා සහ පොහුට්ටු. එතකොට සජිත් ප්‍රේමදාස මහත්තයාගේ ආන්තරයට පොහුට්ටු විරෝධී. එතකොට ඒ අයගේ තර්කය තමයි අපි සජිත් එකතු වෙන්න ඕනේ නැහැ සමග ජන බලයේ. නමුත් සජිත් මහත්මයාත් එක්ක යම්කිසි එකඟතාවයක් ඇති කරගන්න එක වරදක් නැහැ ජනාධිපතිවරණයකදී. ඒකට හේතු වුණේ මේක අවංගව කියන්න ඕනේ. මොකද අපිට අපේ නායකයා දාලා දිනන්න බෑ. අපිට අපේක්ෂකයෙක් ෆෝම් කරන්න බෑ මේ ජනාධිපතිවරණයෙදි. එතකොට අපිට ඒ මැතිවරණයේදී මහමැතිවරණයක් අපිට ඉල්ලන්න පුළුවන්. පළාත් සභාව පළාත් මාල අපිට ඒක ප්‍රශ්නයක්. නමුත් ජනාධිපතිවරණයේ අපිට අපේ මිනිස්සෙක් දාලා කවදාකවත් දිනන්න පුළුවන් තත්ත්වයක මේ අවුරුදු දෙක හැදිලා නැහැ. ඒක නිසා ඔය ගිය අය කල්පනා කරනවා අපිට පේන්නේ ප්‍රෙසිඩෙන්ෂල් කැන්ඩිඩේට් කෙනෙක් එනවා. කවුරු හරි පක්ෂ කෙනෙක් හැදුනම එයාට ගහනවා, ඒවල දානවා. ඒ නිසා මිනිස්සු කලකිරීමේ කේන්තියෙන් බැන බැන තමන් විසින් තමන්ට බැන බැන මම මේ අකමැත්තෙන් අයිසේ මේකෙන් යන්නේ කිකේ බැන බැන කේන්තියෙන් පක්ෂ දාලා ගිහිල්ලා එන පක්ෂයකට බැඳෙනවා. ඉතින් ඒක හරි අවාසනාවන්ත තත්ත්වයක්, කනගාටුදායක තත්ත්වයක්. ඉතින් මම විශ්වාස කරනවා මේ අය ඔක්කොම එක තැනකදී නැවතත් අපි එකතු කරගන්න. හොඳයි, දැන් අපි හිතමු මේ විදිහට පක්ෂය කැඩලා බිඳලා විසිරලා ගිහිල්ලා තියෙනවා, ඉබි අතුරු වැටලා තියෙනවා, උසාවි නියෝග ඇවිල්ලා තියෙනවා, මේ ඔක්කොමත් එක්ක දැන් ආපහු වතාවක් බණ්ඩාරනායකවරු අවතීර්ණ වෙලා ඉන්නවා මේ පක්ෂය සමගි කරන්න. හිටපු ඔබතුමාලගේ පක්ෂයේ නායිකාව චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය, එතුමිය යටතේ හරි මේ පක්ෂය නැවත එක කුඩයක් ඇත්තට ගන්න පුළුවන් කියලා ඔබ විශ්වාස කරනවද? එතුමියට ගෞරවයක් තියෙනවා. ඒ වගේම එතුමිය කෙලින් කතා කරනවද? එනිසා පොඩි මේ දැන් තාමත් අර පරණ චන්ද්‍රිකා මැතිණියගේ කමුණ කාටරි බයිනවා, යාළු වෙනවා. කිසි දෙයක් හිතේ එකයි කටේ එකක් නැහැ. එතුමියට තියෙන ආදරයක් ඒ නිසා. එතුමිය එක්ක දේශපාලනය කරන්න අපේ විශේෂම කාන්තා සංවිධාන රට පුරා ඒ පරණ අය හරි කැමති. හැබැයි එතුමීම ප්‍රකාශ කරලා තියෙන මම මේ ප්‍රධාන තනතුරු කරලා ජනාධිපති සභාපති වෙන්න එහෙම කැමති නැහැ. මට ඕනේ මේ පක්ෂ සංසුන් කරලා වැදගත් පිළිවෙලක් ඇති කට්ටියකට මේක බාර දෙන්න කියලා. ඉතින් ඒක නිසා එතුමියගේ උපදෙස් අනුශාසනා පක්ෂයට තාමත් අවශ්‍යයි. එතුමියව ඈත් කරගත්ත එක මෛත්‍රීපාල සිසිර මහත්තයා කරපු අනුවන ක්‍රියාව. ඒ කියන්නේ එතුමිය එහෙම බලහත්කාරයෙන් එලා කැත වැඩක් කරන්න මේ බලය අල්ල එහෙම කරේ නැහැ. පර්ණ මිනිස්සුන්ට අසාධාරණයක් වුණාම එතුමිය බැහැ දැකලා කියනවා මැඩම් මම සිනමා මැතිණිය කාලේ ඉඳන් ඉන්නේ, මට දැන් ආසනයෙන් ඉවත් කළා මෙහෙම. එතකොට පක්ෂයේ අනුශාසක එතුමියක් හැටියට එතුමියට අහුම්කම් දීලා සාකච්ඡා කරන්න තිබුණානේ. මං හිතන්නේ ඒ චන්ද්‍රිකා මැතිණිය එකපාරක් අපේ පක්ෂයේ රැස්වීමකදී දැඩි ලෙස විවේචනය ලක් කරා මෛත්‍රීපාල සිසේ මහත්මයා. මම කිව්වා මේක කරන්න එපා.
එතුමිය අලුත් පක්ෂයක් හදන් ගිහිල්ලා මහින්ද රාජපක්ෂ මහත්තයා වගේ පොහොට්ටුවක් ඇදුවේ නැහැ. එතුමිය අඩුම ගන්න ඔබතුමා වගේ පක්ෂ සභාපතිතු විරුද්ධව ගිහිල්ලා ඡන්දිල්ලුවෙත් නැහැ. ඉතින් මහින්ද රාජපක්ෂ මහත්තයයි මෛත්‍රීපාල සිරිසේන මහත්තයයි තරංගමත් අරියාදුවක් අපේ පක්ෂේ එතුමිය කරන්නේ නැති වෙච්ච වෙලාවේ බැරි වෙච්ච වෙලාවේ අවුරුදු 9 පක්ෂ නායකත්වයේ දීපු කෙනෙක්. ඒ නිසා එතුමිය ඉවත් කරන්න කටයුතු කරන්න එපා. මම එහෙම පෞද්ගලිකව එතුමියට එකකින් කිසිම දෙයක් කියන්න ගිහිල්ලා සම්බන්ධ නෙගේ. නමුත් මම දැඩි ස්ථාවරක හිටියා. චන්ද්‍රිකා මැතිණියට විරුද්ධව පක්ෂයෙන් ගේන ඒ යෝජනාව මම හෙලා දකිනවා. පස්සේ එතුමා මාසිකතර පස්සේ ඒ යෝජනාව ඉල්ලාස් කරගත්තා. මම එහෙම කිව්වේ අපිට ශ්‍රී ලංකා දාස් පක්ෂයේ ඉතා සුන්දර හොඳ ප්‍රතිපත්ති තියෙන අහිංසක මිනිසුන්ගේ හදවතක් ඇති මිනිසුන්ගේ පක්ෂයක්. ඉතින් මේකට මේව අරියාදු කරන එක මේකට කොණිත්තන එක මේක පාවිච්චි කරන එක මේක විකුණන එක මේක අලෙවි කරන එක මේක බන්දේසික තියල එක එක්කිනාට ආභරණයක් කරන එක ඉතාම අසාධාරණයි. ඒකට කියලා නිම කරන්න බෑ ඒ කරන අපරාධ. හොඳයි දැන් අපි මේ බැලුවම ජනපති සටන උණුසුම් වෙමින් තිබෙනවා. පිටියට අපේක්ෂකෙන් ගණනාවක් දැන් අවතීර්ණ වෙලා තියෙනවා. තවම පුළුවන් වෙලා නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ප්‍රමුඛ කරගත්ත සම්දානයකට හෝ එහෙම නැත්නම් කිසියම් සහයෝගිතා වැඩපිළිවෙලක් තුළින් අපේක්ෂකෙක් නිර්මාණය කරගන්න අපහසුතාවලා තියෙනවා. ඒ නිසා ඉදිරි ජනාධිපතිවරණයේදී ඔබේ කඳවුරෙන් එහෙම නැත්නම් ඔබේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පැත්තෙන් අපේක්ෂකෙක් නිර්මාණය වෙයි කියලා අපිට බලාපොරොත්තු තියාගන්න අමාරුයි. නෑ එහෙම දෙයක් නෙවෙයි. අපේ එකට පුළුවන් හොඳ මිනිස්සෙක් මේ රට ආදරේ රටට ආදරේ කරන ජනතාව පිළිගත්ත දැනුමත් තියෙන අධ්‍යක්ෂකම් තියෙන කණ්ඩායමක් එක්ක ශ්‍රී ලංකා දහස් පක්ෂයට ස්වාධීනව කටයුතු කිරීමේ හැකියාව තියෙනවා විශාල පක්ෂ ගන්නාවක් එක්ක. නමුත් ඒකට ප්‍රවේශයක් ගන්නෙ කොහොමද? පක්ෂයේ සභාපතිතුමා පක්ෂයේ වැඩ බලන්න නීත්‍යානුකූල නැතුව එක්කෙනෙක් දැම්ම මේ මිනිස්සයාටත් දැන් වාරණයක්. ලේකම් හිටියා වැඩ බලන ඒ මිනිස්සයාටත් වාරණයක්. එතකොට හිටපු සභාපති වැඩ බලන්න දාපු නිත්‍යානුකූල නැති සභාපති හිටපු ලේකම් වැඩ බලන යත් ඒ වගේම වැඩ කර කර හින්නලා පක්ෂෙන් නිරපපු මිනිස්සුන්ටත් වාරණය. ඉතින් මේ අවුල් පිට අවුල් ඇති කරගත්ත නායකයා ඒ වගේ තනකට වැදගත් පිළිවෙලක් ඇති මිනිස්සු දේශපාලනය කරන්න කැමති එකතු වෙන්න කැමති වෙයිද? නැහැනේ. මිනිස්සු කැමති වෙන්නේ ටිකක් හොඳ තැම්පත් තැනකට ගිහිල්ලා සාකච්ඡාවක් ඇති කරලා ඉදිරියට යන්න පුළුවන්. ඉස්සලම කරන්න ඕනේ දේශපාලන නායකයන් සහ පක්ෂ සමග තියෙන සම්බන්ධතාවය වැඩි දියුණු කරලා විශ්වාසය දිනා ගන්න. ඒ විශ්වාසය දිනා ගන්න නැතුව අපිට මේ කටයුතු කරන්න බෑ. ඉතින් මම හිතනවා වරණසි මහත්තයා අපි ඉස්සලම මේ අලුත් කඩෙන් ශ්‍රී ලංකා දහස් පක්ෂයේ පාලනය වෙන කටයුතු නැත්තම් අලුත් කඩෙන් මේ ගිහිල්ලා දුවගෙන ගිහිල්ලා ප්‍රශ්න විසඳන්න නැතුව ඩාලිපාරට ඇවිල්ලා ශ්‍රී ලංකා දහස් පක්ෂයේ ප්‍රශ්න ගැන බැලුවොත් අපිට මේක විසඳුමක් ගන්න පුළුවන්. හොඳයි අපි කෙටි විරාමයක් සඳහා පාලක මැදිරිය සමග සම්බන්ධ වී 20/24 ජනපති සටන හෝප් දේශපාලන සංවාදාත්මක වැඩසටහනේ අවසාන වටේට අපි එළඹෙමු. දැන් න්ියුස් නාලිකාව සෑම සඳුදා දිනකම රාත්‍රී 10ට ඔබ වෙත ගෙනෙනු ලබන 20/24 ජනපති සටන හෝප් දේශපාලන සංවාදාත්මක වැඩසටහන සමගයි ඔබ එක්වී සිටින්නේ. අපි මේ වැඩසටහනේ අවසාන වටේට දැන් පැමිණ සිටිනවා. අද අප සමග එකතු වී සිටින්නේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් හිටපු නියෝජ්‍ය කතානායක තිලංග සූන්තිපාල මැතිතුමා. අපි මේ අවසන් වටේදී ප්‍රශ්න ගණනාවක් ඔබතුමාට යොමු කරන්න කැමතියි. දැන් දැනට ඉන්න මේ අපේක්ෂකයන් 3 දෙනා අතරින් රනිල් සජිත් අනුර අනුපිළිවෙල වන්නම් වෙනස් කරගන්න පුරුවන් අනුර සජිත් රනිල් කියලා ඕන විදියට මේ 3 දෙනාගෙන් ඔබතුමාලගේ සහාය කාටවත් හිමි වෙන්නේ නැද්ද? පැහැදිලිවම රනිල් කුමාර මහත්තයට නෑ. අපිට අනුර කුමාර දිසානායක මහත්මයාට එකඟතාවකට යන්න පුළුවන් කියලා මම මේ වෙලාවේ කල්පනා කරන්නේ නෑ. සජිත් ප්‍රේමදාස මහත්තයා ඉතින් ඉන්නවා. එතුමා දැන් ජයග්‍රහණය කළා ඉවරයි. අපිට අපේ සහයෝගය එතුමාට අවශ්‍ය නැහැ. ඒ වගේ තත්ත්වයක් උඩ අපේ පක්ෂයත් එක්ක බැඳිච්ච වාමාංශික දේශපාලන විශාල පිරිසක් කල්පනා කරනවා තනියම අපි ඡන්දේ ඉල්ලන්න ඕනේ කියලා. ඒක නිසා මම හිතනවා ජනාධිපතිවරණයේදී මේ 3 දෙනාට ශ්‍රී ලංකා දහස් පක්ෂයේ සහයෝගය දෙන්නේ.
හොඳයි. දැන් මේ අතර තියෙන තවත් කිසියම් අවිනිශ්චිතභාවයක් තමයි මේ පොඩි රීසනබල් ඩවුට් එකක් තියෙනවා හැම කෙනෙක්කට. ඉදිරියට එන්නේ මහමැතිවරණයද කලින් එන්නේ ජනාධිපතිවරණයද? මොකද්ද මේ තියෙන? මහමැතිවරණයකට ගියොත් වර්තමාන ජනාධිපතිතුමාට අකමැත්තෝන් හෝ අලුත් ආණ්ඩුවක අලුත් අගමැති කෙනෙක්ට දිවුරුම් දෙන්න සිද්ධ වෙනවා. ඒ අගමැතිතුමාගෙන් විසුරුහරිච්ච කණ්ඩායමක් තමයි ජනාධිපතිවරණයට මුහුණ දෙන්න වෙන්නේ. මේ විධායක බලය තියාගෙන, මේ සම්පූර්ණ කැබිනට් එක තමන්ගේ අතේ තියාගෙන මේක විසුරුවහැරලා ජනාධිපතිවරණයකට යනවා කියන එක මට හිතාගන්න අමාරු. රණවික්‍රමසිංහ මහත්තයා එහෙම කරයි කියන. මොකද ඩීබී වියතුංග මහත්තයා ඒ වැඩේ කරලා ප්‍රතිඵල එතුමා දන්න. මගේ දේශපාලන අවබෝධය අනුව මට හිතාගන්න අමාරුයි මහමැතිවරණයක් ජනාධිපතිවරණයට කලින් එයි කියලා. දැන් විශේෂයෙන්ම පොහොට්ටුව පක්ෂයේ අපි ඔවුන්ම කියන විදිහට පක්ෂයේ නිර්මාතෘවරයා විදිහට හඳුන්වන බැසිල් රාජපක්ෂ සෑහෙන පීඩනයක් එල්ල කරමින් තියෙනවා මේ මහමැතිවරණයක් කලින් ගන්න. මේ මහමැතිවරණයක් කලින් ගැනීමේ ඔවුන්ට තියෙන වාසිය මොකද්ද ඔබ හිතන විදිහට? රාජපක්ෂවරුන්ගේ දේශපාලන අනාගතය සුරක්ෂිත කර ගැනීමද, එහෙම නැත්නම් පක්ෂයේ සුරක්ෂිතභාවය හෝ සවයිවල් එක ගැනද මේ හිතන්නේ? පැහැදිලිවම කියන්නේ ඇයි දන්නවා ජනාධිපතිවරණේ රජය පරාදයි. දොර මේ රජයේ ඉන්න වෙලාවේ මේ රජයේ කොටස්කාර හැටියට රණිල් වික්‍රමසිංහ මහත්තයාගේ ශක්තිය පාලනය අරගෙන ඉස්සරව හැරියොත් මන්ත්‍රීවරුන් යම්කිසි ප්‍රමාණයක් ගන්න පුළුවන් කියලා ඒ කල්පනා කරන මේ කැබිනට් එකත් එක්ක. හැබැයි ජනාධිපතිවරණයේදී රජයේ පරාජය වීමත් සමග විශාල සෝදාපාලුවකට යනවා පුහුට්ටු. එයාට එතකොට ඔලූසන් අමාරු වෙනවා. ඒ නිසා තමන්ගේ පැවැත්ම සඳහා තමන්ගේ සුරක්ෂිතභාවය නිසා පුළුවන් තරම් උත්සාහ කරනවා මේක ඉස්සරව හැරලා මහචන්දේකට එන්න. ඉතින් මේ පළාත් පාලන ඡන්දයේ සල්ලි නැහැ කියලා අයින් කරපු රණවික මහත්තයර පුළුවන්ද IMF එකට හිටයි මෙහෙටයි ගිහිල්ලා කියන්න මට මහචන්දේකට සල්ලි දිනවා ජනාධිපතිවරණයට ඉස්සලා කියලා. ඒතකොට විශාල අර්බුදයකට පත් වෙනවා. ඉතින් මං හිතන්නේ මහචන්දයක් තියන්න පුළුවන් කියලා. ඔබතුමාගෙන් මං අහන්න කරේ දේශපාලනය වශයෙන් යම් කිසි අධ්‍යක්ෂ සම්භාරයක් තියෙන කෙනෙක් විදියටත් දේශපාලන ඉතිහාසය ගැන දන්න කෙනෙක් විදියට රාජපක්ෂවරුන්ගේ දේශපාලන අනාගතය ගැන මොකද්ද ඔබේ පුරෝකථනය? අවුරුදු 70කට වඩා මෙරටේ දේශපාලනය කරපු පක්ෂ පවුලක්. ඒකර දැන් තුන්වෙනි පරම්පරා පාර්ලිමේන්තුවේ ඉන්න පවුලක්. ඉතින් අපේ මිනිස්සුන්ට බොහොම කෙටි මතකයක් තියෙන ජාතියක්. මේ ඉස්සෙල්ලාම එන ඡන්දෙදී එයාට විශාල වශයෙන් ප්‍රතික්ෂේප කරයි. ජනාධිපතිවරණයෙන් පස්සේ මහචන්දයක් ආවොත් අර්බුදයක්. නමුත් යම්කිසි කාලයකදී මහින්ද රාජපක්ෂ මහත්මයාගේ නාමයෙන් බිම දේශපාලනයක් මේ රටේ තාම පැල වෙලා තියෙනවා. ඒක කාටවත් කියන්න බෑ එහෙම නෑ කිය. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තුලින් තමයි මේ රටට විධායක ජනාධිපතිවරු 3 දෙනෙක් බිහි කරලා තියෙනවා. දැන් මේ ජනාධිපතිවරු 3 දෙනා අතරින් වඩාත් ජනමූල නායකයා විදියට හිටියේ සහ අනුහස් සහිත නායකයා විදියට හිටියේ මහින්ද රාජපක්ෂතුමා. එතුමත් අද සෑහෙන වශයෙන් දේශපාලනික වශයෙන් පිරිහිලා තියෙනවා. එහෙම නැත්නම් ජනතාවගෙන් ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. අපි දන්නේ ඒක ඡන්දයකින් තමයි පරීක්ෂාවට ලක් කරන්න ඕන. කෙසේ වෙතත් අනාගතයේදී කිසියම් විදියකට රාජපක්ෂවරු දේශපාලනික වශයෙන් නිෂ්ක්‍රීය වුණොත් හරි ඔවුන් ජනතාව ප්‍රතික්ෂේප කරොත් නැවතත් පොහොට්ටුව පක්ෂයේ පිරිස් සහ ඒ ඡන්ද පදනම නැවත මහගෙදරට එයිද? දැනටමත් විශාල පිරිසක් නැවත සෙනඟ දහස් පක්ෂයත් එකතු වෙමින් පවතිනවා. අපිට තිබිච්ච ගැටලුව තමයි මෛත්‍රීපාල සිසේන මැතිතුමා කිරේ තිබිච්ච අවිශ්වාසය සහ එතුමාගේ නායකත්වයේ එකතු වෙන්න බෑ කියලා දැඩි ලෙස ප්‍රකාශිත කළා. මම හිතන්නේ දැන් තියෙන තත්ත්වය අනුව මෛත්‍රීපාල සිසේන මැතිතුමාට පක්ෂයේ නායකත්වය දෙන්න පුළුවන් කමක් නැහැ. නීති අනුකූල. එතකොට ඒ හිඩස නිසා අපෙන් ඈත් වෙච්ච විශාල පිරිසක් බොහෝටුගේ විශාල පිරිසක් නැවත එනවා කියලා තමයි මම විශ්වාස කරන්නේ. කිසියම් විදියකට බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යම් නායකත්වයක් නිර්මාණය වෙමින් තිබෙනවද? ඔබ හිතන දැන් හිටපු නායකයෝ හරි එහෙම නැත්නම් මහලේකම්වරු විශාල පිරිසක් පක්ෂයෙන් එළෙව්වා, එහෙම නැත්නම් ඔවුන්ට දුර දාලා යන්න සිදු වුණා. දැන් සමහරු කියනවා ආපහු මේ මෛත්‍රීපාල සිසේන මැතිතුමත් උත්සාහ කරමින් තිබෙන්නේ අර මහින්ද රාජපක්ෂ මැතිතුමාම වගේ දහම් සිරිසේනට දොර ඇරලා පුටුව තියලා වාඩි කරවලා යන්න තමයි මේ සූදානම් වෙන්නේ කියලා. ඔබටත් එහෙම හිතෙනවද?
මං හිතන්නේ නෑ ඒ දරුවා නම් හරි තරුණ හොඳ මිනිසෙක්. එයාව මේකට ඇඳ ගන්න අවශ්‍ය නෑ. එයා ඡන්දයක් ඉල්ලලා එහෙම මේ පාර්ලිමේන්තුවට පළසුවක් ඉල්ලුවේ නෑනේ. මෛත්‍රීපාල මහත්තයා පොළොන්නරුවේ ගොඩාක් වැඩ කරලා තියෙන නිසා මෛත්‍රීපාල සිරිසේන මහත්තයා නැති තැන් වලදී දහම් තමයි යන්නේ කටයුතු වලට. ඒ නිසා පොළොන්නර දිශාව තුල එයාට ආකර්ෂණයක් සහ ඇල්මක් තියෙනවා. ඒක අපිට ප්‍රශ්නයක් කරගන්න නරකයි. ශ්‍රේණි දහස් පක්ෂේ නායකත්වයේ අනාගතය සහ කොහොමද අපි ගලපගන්නේ. ඉතින් දහම් හරි ඕන කෙනෙක් පක්ෂයට වැඩ කරලා වෘතු ගානක් ඉඳලා ඒ තනතුරකට මේ වරදක් නැහැ. හැබැයි ජනතා අධිකරණයේ එය පිළිගැනීමක් තියෙනවා. හොඳයි. දැන් ඔබතුමා මේ අර්බුද මැද මෙතන මේ අපිට පේනවා බොරදී මාළු බානෝද කියලා වෙලාවකට හිතෙනවා. ඔබතුමාට විතරක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ එක දොරක් ඇරලා තියෙනවා, ගේට්ටුවක් අරගෙන තියෙනවා. මොකක්ද ආණ්ඩුවත් එක්ක තියෙන ඩීල් එක? පොලිස්පතිවත් එක්කද එහෙම නැත්නම් වෙන කවුරු හරි එක්ක ඩීල් එකක් දාගෙනද මේ වැඩේ කරන්නේ? දැන් මට විරුද්ධව වාර්ණයක් ඉල්ලුවා මහින්ද අමරේරමැතිතුමා බව මහලේකම් බාර පත් කරන් පස්සේ සඳහන්. ඒ වාර්ණය ප්‍රතික්ෂේප කරා. ඊට පස්සේ මම කටයුතු කරගෙන ගියා. දැන් වර්තමාන තත්ත්වය අනුව හිමාසිරිපාල මහත්මයා වැඩ බලන සභාපතිට කටයුතු කරන්න උත්සාහ ගන්න. ඒ උත්සාහයම අරගෙන ඒක අසාර්ථක වුණා විජේදාසරාජ. නමුත් මේ දෙදෙනාටම අයිති නැති ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විසින් පත් කරන ලද විධායක සභාවක් තමයි එක්සත් ජනතා සන්ධානයේ මාතෘල තියෙන්නේ. ඒ නිසා මට කටයුතු කර ගැනීමේ බාධාවක් මේ වෙලාවේ නැහැ. නමුත් මම කල්පනා කරේ මේ හැමෝම සහෝදරයෝ වගේ අපිත් එක්ක අවුරුදු ගාණක් වැඩ කරපු අය. ඒ මට ලැබිලා තියෙන අවස්ථාවේ අපිට වෙනම කාර්යාලයක් තියෙනවා මට කටයුතු කරන්න පුළුවන් ලේකම්ට. මම සියලු දෙනාට ආරාධනා කරේ මේ සියලුම මතවාද මත ගැටුම් මතභේද අයින් කරන්න. අවංකවම අපි දේශපාලන ධාරාව තෝරගන්න. ඒ තෝරගත්ත ධාරාව අනුව අපි කටයුතු කරමු. මේ පක්ෂය ඇතුළේ ඉඳන් මේක රංගි මහත්තයාටවත් සජිත් මහත්තයාටවත් ජේවිපීටත් කටයුතු නොකර ඒ වගේම පක්ෂය ඇතුළේ කියලා මේකේ එක එක්කෙනාට පෞද්ගලික කොන්ට්‍රෝල්ට යන්න නැතුව පක්ෂයේ ප්‍රතිසංවිධානය කිරීම සඳහා මම හැමෝටම ආරාධනා කරනවා. ඒක නිසා මම හිතනවා ගොඩක් අය කල්පනා කරනවා මේ රජයේ හිටියත් රජය ඊළඟ ඡන්දෙදී අපොහොසත් වෙනවා කියලා දේශපාලනය කරන හැට තේරෙනවා. හැබැයි ඒ වගේම ඒ වාසිය මේ විපක්ෂයේ එක කණ්ඩායමකට හෝ දෙකකට යන්න ඒ අය කැමතිත් නැහැ. ඒ නිසා මගේ භූමිකාව වෙලා තියෙන්නේ මේ සියලුම පක්ෂ එකතු කරගෙන සන්ධානයේ නාමයෙන් එකතු කරගෙන මේ මාස 3-4 ශක්තිමත් විපක්ෂ දේශපාලනයක නියැලෙන්න. ඊට පස්සේ අපිට හොඳ කණ්ඩායමක් ලැබුණොත් ඒ කණ්ඩායමකට හොඳ නායකත්වයක් දෙන්න පුළුවන් වුණොත් අපිට පැහැදිලිවම ඊළඟ ජනාධිපතිවරණයේදී හෝ මහමැතිවරණයේදී ඉදිරියට යන්න අවස්ථාවක් එනවා. හැබැයි මට මේකට තියෙන බාධාව තමයි මෙච්චර මිනිස්සු ප්‍රතික්ෂේප කරපු මිනිස්සු එපා කියපු සාවියෙන් ප්‍රශ්න ඇති කරන කණ්ඩායම් ඉන්නවනේ. ඒ අය මේයි මෙච්චර මහන්සි වෙන්නේ මේ පස්සෙන් ගිහින් ගිහින් මේක අස්සර රින්ගන්න. දැන් විජේදාස රාජපක්ෂ මහත්තයා අධිකරණ හැමති අදත් අධිකරණේ. අධිකරණ හැමෝට අධිකරණේ මේ ඉල්ලපු සහනේ දෙන්න බෑකෝ කෝට් ඔෆ් අපීල් එකේ. ඊයේ දිසා අධිකරණෙන් දවස් කිහිපයක් ඉස්සෙල්ලා ඌව වාර්ණයකට ලක් කරනවා. ඉතින් මම දිගින් දිගටම ගියා මේක නීති විරෝධී මේ රැස්වීම තියන්න එපා. දේශපාලන මණ්ඩලයේ කැඳවීම නීති විරෝධී එක බිමේ කරන්න බෑ. ඊළඟට විධායක සභාව කැඳවුවා එක නීති විරෝධී. ඒකෙන් ගන්න තීන්දුව නීති විරෝධී. එහෙම කරන්න එපා. අපි පොඩ්ඩක් කාමරේ ගිහලා සාකච්ඡා කරලා දැන් එළියෙන් බැලුවොත් අපේ පක්ෂේ ප්‍රශ්න තියෙන අර කොළඹ බාර කචල් ප්‍රශ්න පක්ෂය හැමදාම කේස් මිනිසුන් කැමති දෙයකට. සුදින් අහන් ඉන්න කැමති අර නිකන් ටෙලි ඩ්‍රාමා එකක් වගේ ප්‍රශ්න නිකන් අවුලක් වුණාම අහන් ඉන්නවා නිවුස් බලනවා. නමුත් ප්‍රසාදයක් එකට එනවද නැහැ. අපි ඒ නිසා මේ ප්‍රසාදයක් ඉන්නේ නැත්නම් අප්‍රසාද තැනින් ඈත් වෙලා ශක්තිමත් දේශපාලන වැඩපිළිවෙලක් සාකච්ඡා කරලා ඒක ජනතාව අතරට ගිහිල්ලා ඒක තුලින් ඉස්සරහට යනවා මිසක් දැන් මේ කරගෙන යන වැඩපිළිවෙල ගැන මම සෑහීමටපත් වෙන්නේ. පැහැදිලිවම මගේ භූමිකාව මම දන්න මගේ වගකීම් මම දන්නවා. මම අවුරුදු ගන්නවා අපේ පරම්පරාව සියඟ දහස් පහේ උදා කරපු කණ්ඩායමක් හැටියට. මේකෙන් මට තියෙන අයිතිය මට තියෙන වගකීම් මම දන්නවා. ඒ නිසා මම පක්ෂය රැකීම සඳහා හොඳ මිනිස්සු එකතු කරගෙන ඔය මේ ඩීල් කාර්යය ටික පැත්තකට දාලා
පක්ෂය හරතැනට ගිල් හිටවනකක් මම මේ කටයුතු ක්‍රියාත්මක. ඇත්ත වශයෙන්ම ගත්තම දැන් මේ පක්ෂවල තියෙන මේ අභ්‍යන්තර අර්බුද එහෙම නැත්නම් ඒවා එකා කොටා ගැනීම, කුලල්කා ගැනීම, එකිනෙකාගේ බෙල්ල මිරිකා ගැනීම මේවා ඇත්ත වශයෙන්ම මේ රටේ මහජනයට ඊතරම්ම වැදගත් වෙන්නේ නැහැ. නමුත් මේවා කිසියම් විදියකට මේ පොඩි අර දේශපාලනික වශයෙන් සමහරු කියනවා මේ මේකෙන් පොඩි උත්කර්ෂයක් ඇති කරගන්න හේතුපාදක වෙනවා. කෙසේ වෙතත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විතරක් නෙවෙයි මේ හැම පක්ෂයකම අභ්‍යන්තර ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. ඉන්නේ කිසියම් විදියක අත්නෝමතික අධිකාරීවාදී ඒකාධිපති නායකයෝ. ඉතින් අපි මේ ප්‍රජාතන්ත්‍රවාදයේ නිදහස මූලික අයිතිවාසිකම් මේවා ගැන කතා කරාට මේ පක්ෂව ඇතුළට ගියාම අපිට පේනවා ඒ මොනතරම් අශෝභනද අවලස්සනද කියලා. හොඳයි, අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අතීතයක් තියෙනවා, ඒ පක්ෂයට දැක්මක් තියෙනවා, දර්ශනයක් තියෙනවා, වැඩපිළිවෙලක් තිබෙන බව ඇත්ත. නමුත් ඔය පැරණි ඔය මතවාදයේ ඔස්සේම අපව මේක ඉස්සරහට ගෙනියන්න පුළුවන්ද? ඔබ ඔය කතා කරන්නේ 70-77 ඊට කලින් බණ්ඩාරනායක මහත්මයා කරගෙන ගිහපු විශේෂයෙන්ම මේ රටේ නිෂ්පාදන ආර්ථිකය, සංහෘතාර්ථිකය, වගා සංග්‍රාම, කර්මාන්ත, දැන් මේව පහු කරලා ගොඩක් ඇවිල්ලා නේද? දැන් ආපහු මේ නූතන ලෝකයේත් එක්ක ගෝලීයකරණය වෙලා තියෙනවා ආර්ථිකය, නිෂ්පාදන දාම, සැපයුම් දාම, ඒවත් එක්කම මේ තාක්ෂණය ඇතුළත තියෙන වෙනස්කම්. මේවට ගැළපෙන විදිහට ඔබේ පක්ෂයේ චින්තනය සකස් කරගන්න පුළුවන් දියුණු මිනිස්සු ඉන්නවද ඔබේ පක්ෂෙට? පැහැදිලිවම හොඳම ප්‍රශ්නයක් ඇසුවේ. දැන් අපි කල්පනා කරොත් මහා චීනය, නැත්නම් චීන සමු ආණ්ඩුව ගත්තොත් බොහොම එක ක්‍රමයකට අවුරුදු 70ක් විතර ගියා. නමුත් වර්තමානයේ බෙල්ට් ඇන්ඩ් රෝඩ් ඉනිෂියේටිව් කියලා දන්නවනේ. ඒකට මේ රටවල් 57ක් එක්ක මුළු ආසියා කලාපයම සම්බන්ධ කරගන්න එක වැඩපිළිවෙළක්. අපි එදා මෙදා තුර සම්බන්ධතාවයේ චීනෙත් එක්ක පැවතුම නිසාම අපේ ප්‍රතිපත්තියේ චීනෙත් එක්ක ඇති වෙච්ච තත්ත්වයේ උඩ සමීපතම මිතුරා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තමයි චීනෙ. ඒ වගේම කොමියුනිස්ට් පක්ෂ. එතකොට මේ වැඩපිළිවෙල තුල ඒ රටවල් දියුණු වුණා නම් විනයක් තියෙනවා නම් යම්කිසි විදිහේ ක්‍රියා වලියක් ඇති වෙනවා නම් ඒ සම්බන්ධතාවයේ මත අපේ ප්‍රතිපත්තියත් නූතනයට ගැලපෙන්න හැඩ ගැහිලා තියෙනවා. නමුත් මෙතන මූලික સિદ્ધාන්තය තමයි රටේ දේපල රටේ දේවල් සූරා කරන වංචා දූෂණය තියෙනවා නම් එතන කොච්චර හොඳ ප්‍රතිපත්තියක් තිබුණත් ඒ පක්ෂයට සහ ඒ කණ්ඩායමට සාර්ථක වෙන්න බෑ. අපි ඒක නිසා අවංක මිනිස්සු ටිකක් එකතු කරගන්න ඕනේ. රටේ දේ සූරා කන්නේ නැති රටේට වැඩක් කරලා තියෙන වැඩ කරපු හොඳ මිනිස්සු ටිකක් එක්ක එකතු කරගෙන අපි කල්පනා කරන්න ඕනේ මේ ප්‍රතිපත්තිම වශයෙන්ම නෙවෙයි ඔබතුමා කීවා වගේ අපිට ජාත්‍යන්තර දේශපාලනයක් තියෙනවා, කලාපීය දේශපාලනයක් තියෙනවා. ඒකේ අපි කොටස්කාරයෝ. අපිට මේ ලංකාවේම දේ සිරිලක දේ ශ්‍රීසප දේ කියලා කරන දේශපාලන ප්‍රතිපත්තියක් නැහැ. නමුත් අවස්ථාව වර්ධනය කර ගැනීමට නම් අපි හරිතන හිටගන්න හරි ඈත් එක ඉන්න ඕනේ. තමන්ගේ මිතුරා සතුරා තේරුම් ගන්න ඕනේ දේශපාලන වශයෙන් සහ ආර්ථික වශයෙන්. අපි ඒක තේරුම් අරගෙන තියෙනවා. හැබැයි රනිල් වික්‍රමසිංහ මහතාගේ දේශපාලන ධාරාවට අපි විරුද්ධ. එතුමාගේ ආර්ථික ප්‍රතිපත්තිය සහ එතුමා මේ යම් කිසි විදිහේ යම් යම් රටවල් කිහිපයක් සමග කරන ගනුදෙනුව ඉතාම භයානකයි, ඉතාම අහිතකරයි. ඒ නිසාම තමයි අද වෙනකන් එතුමාට බැරිලා තිනවා ජාත්‍යන්තර බැඳුම් කර සඳහා අපි විශේෂයෙන්ම අපි ණය වෙලා තියෙන චීනය, ජපානය, ජර්මනිය, ඉන්දියාව රටවල් ගණනාවක් එක්ක තාම ගිවිසුමකට එන්න බැරිලා තියෙනවා. අවුරුදු දෙකක් ගිහිල්ලා තියෙනවා. අවුරුදු දෙකක් ගත IMF එක කියනවා ජාත්‍යන්තර බැඳුම් කරවල බිලියන 17කට වඩා මුදලක් ගෙවන්න තියෙනවා එයාට. තව බිලියන 20ක් තියෙනවා අනිත් කණ්ඩායම් වලට ගෙවන්න. මේ බිලියන 37කින් ආරම්භ කර දැන් ඒක 47 වෙලා. එතකොට ඒ 47 අමතරව තව බිලියන 40ක ණය වැඩි වෙලා තිනවා. එතකොට මේ ප්‍රතිපත්තියක් මෙතුමා අවුරුද්දේ කරගෙන ගියා නම් මේ වෙනකොට අපිට අන්න ජාත්‍යන්තර මුදල් අපි ණය ගෙවන්න තියෙන කට්ටිය අඩුව ගන්න වනසිංහ මහත්තයා කිව්වා නම් ගිවිසුම අත්සන් කරලා රනිල් මහත්තයා මේක කරා කියලා අපිට වෙනවා. එහෙනම් පිළිගන්න මෙතුමා ජාත්‍යන්තර දේශපාලනේ හරියට කරලා රට සංසුන් කරා කියලා. අද වෙනකන් ਉਹ අපෝසත් වෙලා තිනවා අපේ ගෙවන්න තියෙන ණය, ගෙවන්න තියෙන පොලි සංශෝධන එකඟතාවයක් ඇති කරගෙන
පේමන් ප්ලෑන් එක හදාගෙන අනිත් රටවල එකඟතාවය ඉතින් කොහෙද අපි එතනින් යාට ඉස්සරහට හොඳයි අපි දැන් මේ බොහෝ ලාවට කතා කරන්නේ මේ දකුණේ දේශපාලනයේ කොළඹ දේශපාලනයේ එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ මෙතන මේ අලුත් කඩේ උසාවියේ වෙන දේවල් එක තමයි වැඩිපුර නමුත් රටේ උතුරේ දේශපාලනය ගැන බොහෝ දෙනා සංවේදී වෙන්නේ දැන් උතුරේ දේශපාලනයේ තියම් යම් වෙනස්කම් සිදුවෙමින් තියෙනවා ඒ නායකත්වයන්හි වෙනස්කම් වෙමින් තිබෙනවා ඒ වගේම ඔවුනුත් වෙන විදියකට දේශපාලනයට මේ තරංගයට ජනාධිපතිව තරණය තරංගයට අවතීර්ණ වෙමින් තියෙනවා ගෝලීය දේශපාලනය තුළත් කලාපීය දේශපාලනය තුළත් අපිට පේනවා සිදුවෙමින් තිබෙන වෙනස්කම් දැන් මේකත් එක්ක විශේෂම මේ උතුරේ දේශපාලනයේ ඇතිවෙමින් තිබෙන වෙනස්කම් දැස ඔබ කොහොමද බලන්නේ උතුරේ දේශපාලනයේ පර්ණ හර්මිටි අදහස් තියෙන දේශපාලකයන් ප්‍රතික්ෂේප වෙලා ඒ නිසා උතුරේ දේශපාලනයේ දැන් ඇත්තරම මේ යුද්ධයෙන් පස්සේ වතුරු ටික ඇවිල්ලා මහවැලි වතුරත් ඒ වගේම උතුරේ අයට ගොවි තැන සාර්ථක වෙලා තියෙනවා. ඒ නිසා ගොවියා ශක්තිමත් වෙනත් සමග AI කෘෂි ආර්ථිකයේ වර්ධනය වෙනවා. ඒ වගේම පිටරට ඉඳන් සල්ලි එවන අය ඍජුවම AI බොහොම අරපිරිමැස්මේ කටයුතු කරලා වර්ධනයක් තියෙන උතුරු දිස් කියන්නේ යාපන දිස්ත්‍රික්කයේ කිලිනොච්චි පළා ප්‍රදේශයේ GDP එක නැත්නම් දලදේශීය නිෂ්පාදනය වර්ධනයක් තියෙන හොඳ. ඒක හොඳ ලකුණක්. ඒක ඒකේ ප්‍රතිඵලය තමයි මධ්‍යම පාර්ශ්විකය වැඩි වෙනවා. මධ්‍යම මධ්‍යම පාර්ශ්විකය මේ හැරමිටි අදහසින් පරම දේශපාලකණිය පස්සේ යන්නේ නැහැ. ඒතර ඒ ඇත් ඉල්ලනවා නගර සභා ඡන්දයක් තියන් අපිට අපේ නගරාධිපති පත් කරගන්න. පළාත් සභාව දෙන අපේ මහ ඇමතිතුමා පත් කරගන්න. එතකොට ඒ ඡන්ද දෙක කල් දැම්ම කියන්නේ ඒකට ලොකු වෛරයක් එනවා. ඒ නිසා අපි අවංකව මේ රට ඒකී රටක් තුල උපරිම බලය වේදාව හැරිමක් තුල ඉඳගෙන කල්පනා කරනවා නම් අපේ සහෝදර ජනතාවක් උතුරෙත් ඉන්නේ කියලා. එහෙනම් එයාගේ ජනතා නියෝජනයේ දොරවහලා අපිට ගමනක්. ඒ නිසා අලුත් પરම්පරාව ඔය මේ පරණ නම් තියෙන කොළඹට දැන් UMP එකට වෙච්ච දේ තමයි එහෙත් වෙලා තියෙන්නේ. එහෙත් පරණ අයට ඊළඟ මැතිවරණද ඔලු උස්සන්න බෑ. තරුණ දක්ෂ හැකියාව තියෙන විශාල උගත් පිරිසක් ඇවිල්ලා. ඒ අය අවස්ථාව ඉල්ලනවා. ඉතින් ඒක මං හිතන්නේ අපි සංවේදී වෙන්න ඕනේ. අපි ඒකට ශක්තිය ලබා දෙන්න ඕනේ. හැකියක්මන්ට පළාත් පාලන ඡන්දෙ තිබුණා. මම කියන්නේ ඒ නවත්තපු ඡන්දෙ පුළුවන් නම් මේ මාසේ කතා කරලා ජූනි මාසේ තියන්න. මේ රට වෙන තැනකට යනවා. මේ රට වෙන තැනකට යනවා. ඉතින් ඒකත් නොකර කෙලින්ම මේ මහා ජනාධිපතිවරණය යනවා කියන එක ගැන අපිට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රජාතන්ත්‍රවාදී විරෝධීකේ. දැන් රටේ මහ භාණ්ඩාගාරයේත විශාල බරක් වෙච්ච මේ පාඩු ලබන ආයතන විශාල ප්‍රමාණයක් තිබෙනවා. දැන් ඒතර ප්‍රධාන එකක් තමයි ශ්‍රී ලංකන් එයාලයින් එක. ඒ වගේම ලාභ ලබන ඒවාත් තියෙනවා ඒ අතර. ලංකා හොස්පිටල් එක, ඒ වගේම ශ්‍රී ලංකා ආරක්ෂණ සංස්ථාව, තැපෑල, ටෙලිකොම් මේවා ගැනත් සාකච්ඡා වෙනවා. මේ මොහොතේ මොකද්ද මේ පෞද්ගලීකරණය හෝ ප්‍රතිව්‍යුහගත කිරීම සම්බන්ධයෙන් ඔබගේ ස්ථාවරය හෝ එහෙම නැත්නම් පක්ෂයේ ස්ථාවරය? නෑ. ආණ්ඩුව බිස්නස් කරන්න යන්නර ආණ්ඩුව බිස්නස් කරන්න යන්න ඒත් ස්ථාවරේ අපි ඉන්න නමුත් රාජ්‍ය සම්පත් කියන්නේ වෙන කතන්දරයක් ඒ වගේම බහුතර ජනතාවකට අතිශය වැදගත් වෙන ඒ කියන්නේ CTB එක ගත්තොත් නිදහස් සෞඛ්‍ය ගත්තොත් නිදහස් අධ්‍යාපනය ගත්තොත් අපි කොන්දේසි විරහිතව ඒක රජයෙන් පාලනය කරලා කටයුතු කරලා රකින්න ඕන කියන තැන අපි ඉන්නවා ඒ වගේම දැන් වැඩි මාකටින් බෝඩ් එක ගිනාවේ මිල පාලනයක් සඳහා මූලික වශයෙන්. ඒ වගේ අපේ අතිශය වැදගත් එහෙම නැත්නම් essential services අත්‍යවශ්‍ය සේවාවන් කියන එක regulate එහෙම නැත්නම් regulate කරන්න ඕනේ. ඒක නියාමනය කරන්න ඕනේ රජය. නැත්නම් ව්‍යාපාරික නැත්නම් අර අතරමැදියා කළු කඩේ කියන එක පාලනය කරමින් විශාල ලාභයක් ලබමින් අපේ පාරිභෝගිකයට හානියක් සිද්ධ වෙනවා. ඒත් අමාරු වැටෙනවා. නිෂ්පාදනයට කරන කෙනාට සාධාරණ ගාණක් ඉන්නේ අතරමැදියා වැඩි මුදලක් ලබා ගන්න. ඒක නිසා පැහැදිලිවම එතනදී යම් යම් ආයතන ආරම්භ කිරීම අපරාධය ආණ්ඩුවෙන් ඒවා වහන්න ඕනේ නැත්නම් විකුණන්න ඕනේ. ඒ ස්ථාවරේ අපි ඉන්නවා. රාජ්‍ය සම්පත් කියන ඒවා ජාතික සම්පත් කියන එක අපි තේරුම් ගන්න ඕනේ. essential services අපි තේරුම් ගන්න ඒවා අපි රකින්න ඕනේ. පෞද්ගලික විශ්වවිද්‍යාල එහෙම නැත්නම් වෛද්‍ය උපාධි ලබා දෙන ආයතන ස්ථාපිත කිරීම සම්බන්ධයෙන් මොකක්ද අදහස? මම හිතන්නේ දැන් නම් ලෝකෙම විශ්වවිද්‍යාල විවෘතයි. තමන්ට හැකියාව තියනවා නම් ඒ විශ්වවිද්‍යාල වර්ධනය කරන්න ඕනේ. අපිට වෛද්‍යවරු අවුරුද්දකට 20,000ක් එළියට එන
අවශ්‍ය නම් අපි ඒක 4000කට අඩු කරනවා නම් එතකොට ඉතුරු 16 දා ලංකාවෙන් පිට ගිහිලා වෙන විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න. ඉතින් අපි බලහත්කාරයෙන් දොරවහලා ජනතාවක් තෘප්තිමත් කරන්න අමාරුයි. ඒ නිසා අපිට ඒ යම්කිසි විදියේ රටේ නීතිය ප්‍රකාරව ඒ කියන්නේ මෙඩිකල් කවුන්සිල් එකේ නිර්ණායකයන් සහ නියාමනයේ යටත් මේ මෙඩිකල් ඩිග්‍රී එකක් දිනෙක ගැන අපිට ප්‍රශ්නයක් නැහැ පෞද්ගලිකංශයේ හෝ දැඩි නියාමනයක් යටතේ. පැහැදිලිවම ඒ කියන්නේ දැන් අපේ හෙල්ත් සෙක්ටර් එකද සෞඛ්‍ය සේවාවේ වෛද්‍යවරුන් ඉතා ඉහළ ප්‍රතිපත්තියක ඉන්නවනේ. ඒතකොට ඒක කඩා වැටෙන දේවල් වලට අපි උල්පන්දම් දෙන්න නරකයි. ඒක රැක ගන්න ගමන් ප්‍රමාණාත්මකව වැඩිවීමක අවශ්‍යතාවයක් තියෙනවා. තව අවුරුදු 10ක් යනකොට අපේ වෛද්‍යවරුන්ගේ විශාල හිඟයක් එනවා. දැන්ටත් හොඳ වෛද්‍යවරු රට ගියාම අපේ දැන් අවුරුදු 5 7 සේවාවේ ඉන්න අවුරුදු 20 වෙනකොට ඒ විශේෂඥ වෛද්‍යවරුන් අවුරුදු 20ක සේවයේ ඉන්නාගේ හොඳ තත්ත්වය ඉතාම අඩුයි. ඒතකොට ඒක කොහොමද අපි පියවන්නේ? ඒ නිසා අපිට ලොකු ගැටලුවක් එනවා. සයන්ටිස්ට් ලගේ, ඉංජිනේර්ස් ලගේ, ඒ වගේම ડોක්ටර්ස් ලගේ අපේ টপ ලෙවල් එකේ කියන්නේ සාමාන්‍ය රට විශේෂක් දැනුවත් තියන අයගේ විශාල හිඟයක් මේ රටේ තියෙනවා. ඒ හිඟේ වැඩි වෙමින් පවතිනවා. ඒක නිසා ඒක සිවිල් දැනක සාකච්ඡා කළා. ඒ හිදස පුරවන්න ඒ වෘත්තියේ සිටිනාත් එක සාකච්ඡා කළා. උනන්දු කරන්න ඕනේ පෞද්ගලිකංශයෙන් හරි එයයට ඇතුළු වීමේ අවස්ථාවදී. හොඳයි මේ සාකච්ඡාවේ අවසාන වශයෙන් ඔබතුමාගෙන් මම අහන්න කැමතියි දැන් ලංකාව ගත්තම විශේෂම මේ භූ දේශපාලනය ඇතුළේ ඉන්දියන් සාගරයේ උපాయ මාර්ගික වශයෙන් ඊටාම වැදගත් ජියෝපොලිටිකල් ඊටාම වැදගත් තැනක පිහිටලා තියෙන්නේ. මේ ලොකේෂන් එකත් එක්ක අද ගෝලීය බලවතුන් විශාල වශයෙන් මෙතෙන්ට අවධානය යොමු කරලා තියෙනවා. අසල්වැසි ඉන්දියාව, චීනය, ඒ වගේම ජපානය, ඔස්ට්‍රේලියාව මේ ඇමරිකාව ඇතුළු මේ සියලු රටවල් දැන් චීනයට කිසියම් ලැබියාවකින් ඔබ කතා කරා ඔබගේ අදහස් දැක්වීමේ මේ ඇතිවෙමින් තිබෙන ආසියාව තුළ ඇතිවෙමින් තිබෙන මේ බල කඳවුරු දෙකේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හිටගන්නේ කොයි පැත්තද? මොකද අපි දන්නවා බණ්ඩාරනායක මැතිණියට විශේෂම ඉන්දියාවත් එක්ක මේ ඉන්දියා කොංග්‍රසයත් එක්ක ගාන්ධිවරුත් එක්ක තිබිච්ච සම්බන්ධය. දැන් ඒ වගේම තමයි චීනයත් එක්ක තිබිච්ච සම්බන්ධය. නමුත් අපිට පේනවා මේකත් එක්ක ගෝලීය බල තුලනයන් ඇතුලේ ගෝලීය බලවතුන් කොහොමද චීනය දෙස බලන්නේ, ඉන්දියාව දෙස බලන්නේ. දැන් මේ ලංකාව මේ ජනාධිපති වර්ණයේදී මං හිතන්නේ ගෝලීය බලවතුන්ගේ පොරපිටියක් බවට පත් වෙලා තියෙනවා. ඔබේ පක්ෂයටත් බැල්ම දාලා තියෙනවද? ඇත්තටම අපි හැමදාම නොබැඳි පිළිවෙතක් එක්ක කටයුතු කරපු පක්ෂයක්. අපි නන්නලයින් කොන්ෆරන්ස් එක 76 කරනකොට මැතිණියගේ ප්‍රධානත්වයෙන් ප්‍රකාශයටපත් කරා පැහැදිලි අපේ ස්ථාවය. නමුත් දැන් වෙලා තියෙන්නේ ලෝකයේ මේ කොවිඩ් වසංගතයෙන් පස්සේ ගොඩක් වෙනස් වෙලා. කියන්නේ ගොඩාක් අර්බුදයකට ගිහිල්ලා. නිෂ්පාදනය, ඒ වගේම ජාත්‍යන්තර ප්‍රවාහණය, නැව් වලින් යන ගමක් බිමන්, ඒ වගේම යහාස්‍යන්තරවල ඒ වෙනස් වීමත් සමග රටවල් වලට ආර්ථික පීඩනයක් ඇවිල්ලා. ඇමරිකාවටත් ඇවිල්ලා දැඩි ලෙස. යුරෝපයේ වැටිලා. එතකොට මේ වැටීමත් එක්ක ඒ ඇයට අපේ රට ආදරය කළ කවුරුත් එන්නේ නැහැ. හැම රටක්ම තමන්ගේ රට පාලනය කරන්නේ ව්‍යාපාරයක් කරනවා වගේ. ඒක අපිට නිකම් මේ චීන එක්ක හොඳයි වෙලා, ඉන්දියාව එක්ක යාළු වෙලා, ඇමරිකාව එක්ක ෂේප් වෙලා, එංගලන්තේ හලු එහෙම දේශපාලන එහෙම හිතන්න බෑ. අපි ඊටාම ස්මාර්ට්, අපි ඊටාම උපක්‍රමශීලීව අපි හැසිරෙලා අපේ රට රැක ගන්නවා මිසක් අපිට කවුරුත් ඇවිල්ලා මේ රට බේරලා දෙන්න යන්නේ නැහැ. ඉතින් සූක්ෂමව කටයුතු කරලා හොඳට කල්පනා කරලා වැඩ කරන්න පුළුවන් ස්මාර්ට් මිනිස්සු ටික මේ රටේ පාලනයට එන්න ඕනේ. ඉතිහාසයක් තියෙන, දැනුමක් තියෙන. එතෙක් අපේ પરම්පරාවෙන්ම දේශපාලනය කරා මගේ අම්මා හිටියා, තාත්තා හිටියා, මගේ අයියා හිටියා, නැත්නම් මගේ අපේ මේ પરම්පරාවේ മന്ത്രി වුණා. මම ඒ පම්පූරි ගහන ඔක්කොම පැත්තකට තියලා ඒ ඇතුළත් හොඳයි ඉන්න පුළුවන්. නමුත් අලුත් දේශපාලන ප්‍රවේශයක් අරගෙන හොඳ දැනුම ඇති මිනිස්සු ටිකක් මේ රටේ, කියන්නේ ස්මාර්ට් මිනිස්සු මේ රටේ පාලනය බාරගත්තේ නැත්නම් අපිට අමාරු වෙනවා ජාත්‍යන්තරයේත් එක්ක ගනුදෙනු කළා ඒවෙන් උපරිම ප්‍රයෝජනේ ගන්න. හොඳයි අපි බලමු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ස්මාර්ට් පක්ෂයක් බවට පත් වෙයිද? ඒ වගේම මේ ස්මාර්ට් ලෝකයට ගැලපෙන නායකත්වයක් එම පක්ෂය තුලින් නිර්මාණය කරගන්න පුළුවන් වෙයිද? ඒ වගේම අනාගතයේදී මේ රට මුහුණ දෙන දේශපාලන, ආර්ථික, සමාජීය, සංස්කෘතික සහ පාරිසරික ප්‍රශ්න ඉදිරියේ, අභියෝග ඉදිරියේ මේ පක්ෂයට මොන විදියේ නායකත්වයක් ලබා දෙන්න හැකියාවක් තියෙනවද කියලා අපි ඉදිරියට බලමු.
ඒ පිළිබඳව අපි විමසිල්ලෙන් බලා සිටමු. ජනාධිපති වර්ණයට තව කල් තිබෙනවා. අපි නැවතවතාවක් බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තිබෙන මේ අර්බුද කිසියම් ප්‍රමාණයකට निराකරණය වෙලා ඔවුන් මේ ජනාධිපති පිටියට අවතීර්ණ වෙයි කියලා අපි සුබවාදී බලාපොරොත්තු තබාගමු. කෙසේ වෙතත් අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඉතාම අවාසනාවන්ත තත්ත්වයකට පත් වෙලා තියෙන මොහොතක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නැවතවතාවක් සමගිය එකමුතුව සහ ඒ පක්ෂය තුළ එක්සත්භාවය ගොඩනැගීම සඳහා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම්වරයා මේ මොහොතේ උත්සාහ කරමින් තිබෙන බව තමයි මැදහත් වෙමින් තිබෙන බවයි ප්‍රකාශ කරේ. අපි බලමු ඒ උත්සාහය කොතෙක් දුරට ඵලදරයිද කියලා. එමනම් අද මෙම කතාබහ සමග එක් වූ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ මහලේකම් හිටපු නියෝජ්‍ය කතානායක තිලංග සුමතිපාල මහතාට අපි ස්තුතිවන්ත වෙමින් හෝප් 2024 ජනපති සටන සංවාදාත්මක දේශපාලන කතාබහ මෙතකින් නිමා කරනවා.